හොඳයි අපි පන්ති වැඩ පටන් ගමු. හරි හොඳයි. අපි පන්ති වැඩ පටන් ගමු. අපි අද තමයි ඩෙවලොප්මන්ට් ෆයිනෑන්ස් මේ ඔයගොල්ලන්ගේ විෂයේ අද විභාගයේ පැවැත්ුණා. පැවැත් වෙනවා මම හිතන්නේ මේ වෙලාවේ පැවැත් වෙනවා ඇති. ඔයාලට පැවැත් ඉවරද දන්නේ නැහැ. මම වෙලාව හරියට දන්නේ නැහැ. නමුත් විභාගයේ අද සබ්ජෙක්ට් එක තියෙනවා. බොහෝ අය මගෙන් ඊයේ කරුණු ඇහුවා මොන වගේ ප්‍රශ්න වලට එයිද මොන වගේ දේවල් ආයිද ආදී වශයෙන් අපි බලමු ප්‍රශ්න පත්‍රයේ මම උත්සාහ කරනවා ප්‍රශ්න පත්‍රයේ ලැබු දරුවෙක්ගෙන් ලබාගෙන ඔයගොල්ලන්ට ලැබෙන්න සලස් ඔයගොල්ලෝ අපි කතා කරමු මේ ගැන ඒකේ තියෙන ආකෘතිය ගැන කොහොමවත් අපි අනුමාන කරපු දේවල් තියෙනවා ඒවා ලැබිලාද ඒවා ආවද එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙන එක්සෑම් එකේ විදිහමද සිද්ධ වෙන්නේ එහෙම කියලා අපි බලමු ඒක අද පන්තියට වෙනදට දරුවෝ ටික සහභාගී වෙනවා මොකද විභාගය නිසා දරුවෝ අඩු වෙනවා මේ දවස්වල පන්තියට සහභාගී වෙන දරුවන් ප්‍රමාණය කවුරු එක පුතෙක් මම දැක්කා අලුතෙන් සහභාගී වෙනවා වගේ නමක් මම දැක්කා හරි කෙසේ වෙතත් මෙතෙක් පාඩම අපි සාකච්ඡා කරලා තියෙනවා මූලික පාඩම් දෙකක් ඉවරයි එකක් සුත්‍ර මූල්‍ය පාඩම අවසන් කරා අපි අවසන් කරා හැබැයි අපි ඒකේ තව කරුණු සාකච්ඡා කරන්න පුළුවන් අපිට කාලය තියෙන විදිහට දෙවෙනි එක සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත ඒකෙත් පාඩම ගිය සතියේ මම ප්‍රධාන කරුණු ගණනාවක් සාකච්ඡා කරලා අපි අලුත් පාඩමකට යන් කියලා එකඟතාවයකට ආවා ඒ ගිය දැන් මේ වෙනකොට කතා කරලා තියෙන පාඩම් දෙකම විභාගයේදී අනිවාර්යයෙන්ම මුහුණ දෙන්න හම් වෙන ප්‍රශ්න වලට කොහොමද කරන්න කියන එකත් අපි ගිය සතියේ සාකච්ඡා කරා ඊට පස්සේ ඊට කලින් සුත්‍ර මූල්‍ය වලදීත් එහෙම සාකච්ඡා කරා දැන් අපි විභාගයට යම් පදනමක් හදාගෙන තියෙනවා විභාගයේදී ප්‍රශ්න කීපයකට මුහුණ දෙන්න ඕන කරන පදනම හදාගෙන තියෙනවා හරි මීට පස්සේ දැන් අද අපි යනවා තව පාඩමකට තුන්වෙනි පාඩම අපේ මේ පාඩමේදී අපි නිශ්චිතවම විභාගයේ ඉලක්ක කරගත්ත තව ප්‍රශ්න ටිකක් කතා කරමු. එතකොට ඒ පාඩමත් ඉවර වුණාට පස්සේ අපි කරන්නේ අර මෙතෙක් කරන ලද දේවල් විභාගයට ආපු දේවල් ආදී සියල්ල හොයා බලමින් අපි තව එකතු කරන විෂය කරුණු ටික. විභාගයේදී ඔයගොල්ලන්ට ලකුණු ගන්න පුළුවන් හැකි වැඩිම ලකුණු ගන්න එහෙම නැත්නම් කොහොම විභාගේ පාස් වෙන්න ඕන කරන පරිම සහාය ලැබෙන්න ඕන කරන කරුණු තව එකතු කරමු. හරි. අපි බලමු මේ පාර ප්‍රශ්න පත්‍රේ කොයි වගේ ආකාරයට ආවද කියලා. මම හිතන්නේ නැහැ විශේෂ වෙනසක් වෙයි කියලා. නමුත් ආකෘතිය වෙනස් වෙමින් යනවා ක්‍රමයෙන් ආකෘතිය වෙනස් වෙමින් යනවා. එතකොට මට මතක් කරන්න ඕන දරුවන්ට විෂය නිර්දේශය වෙනස් වීමට කරුණු කලින් ලෑස්ති කරලා තිබුණා මේ කොවිඩ් අර්බුදයට කලින් මාර්තු මාස 2020 මාර්තු මාසයට කලින් විෂය නිර්දේශය පිළිබඳ අලුත් අදහසක් තිබුණා ඒක ඉදිරියට තවදුරටත් ක්‍රියාත්මක වෙයි එහෙම වෙලා අපි අලුත් විෂය නිර්දේශයකට මාරු වෙන්න කලින් හැකිතාක් මේ විභාගය මම හිතනවා හැම දරුවෙක්ම ඉක්මනට සමත් වෙලා ඉවර වෙන්න ඕන කියලා. මොකද ඒක නැත්තම් වෙන්නේ අලුත් තැනකට මාරු වුණාම අපිට විවිධ වෙන අලුත් සංකීර්ණ දේවල් එනවා විවිධ අලුත් දේවල් කරන්න වෙනවා සමහර වෙලාවට සමහර විෂයන්ට වෙන වැඩිපුර විෂයන්ට මුහුණ දෙන්න වෙනවා ඔය ආදී වශයෙන් ගැටලු වලට මුහුණ දෙන්න ඕනේ අනවශ්‍ය සංකීර්ණතා අවශ්‍ය නැහැ අපි මේ විභාගය ඉවර කර ගන්නවා දැන් එතකොට ඕගොල්ලන්ගේ විභාගයක් දැනට කියන ආකාරයට මේ අවුරුද්දේ මැයි මාසයේ වගේ විභාගයකට සමහර වෙලාවට කරුණු සූදානම් වෙන්න පුළුවන් කියන එක තමයි දැනට දැනුම් දීලා තියෙන්නේ. එතකොට අපි ඒකට ඉලක්ක කරගෙන එතකොට අපිට පෙබරවාරි මාසයේ තියෙනවා මාර්තු මාසයේ තියෙනවා අප්‍රේල් මාසයේ තියෙනවා. එතකොට මේ මාසෙ තුන අපි අපේ වැඩ කටයුතු අවසන් කරන්න ඕන. විෂයේ හැම වෙලාවෙම මම ඔයගොල්ලන්ට උගන්වමින් යන්නේ විභාගයේ ඉලක්ක කරගෙන. දැන් එතකොට විභාගයේ ඉලක්ක කරගෙන මේ ඊළඟ පාඩම කරනකොට අපිට වැදගත් වෙන එකක් තියෙනවා මම ගිය සතියේ ඒක සඳහන් කරා දැන් අදත් දරුවෝ ටිකක් ඉන්න නිසා මම කියනවා නැවත මම මේ chat box එකේ type කරලා පෙන්නනවා හැමෝම
සයින්ටිෆික් කැල්කියුලේටර් එකක්. ඔයගොල්ලෝ දන්නවා සයින්ටිෆික් කැල්කියුලේටර් එක කියපුවාම අර සාමාන්‍ය අපි ඔෆිස් එකේ පාවිච්චි කරන නැත්නම් අපි දකින ඉලක්කම් විතරක් තියෙන කැල්කියුලේටර් එක නෙවෙයි. එකක් පාවිච්චි කරලා බෑ. මේ ගණන් ඊළඟට අපිට එනවා පොඩ්ඩක් ගණන් ටිකක් හදන්න. ඒකට වැදගත් වෙනවා සයින්ටිෆික් කැල්කියුලේටර් එක. මම ඒක කියන්නේ හේතුවක් ඇතුව අපි ඒක ඇයි එහෙම කියන්නේ කියලා ගණන් හදනකොටත් මම පෙන්නන්නම්. දැන් මේ දවස්වල එකක් හොයාගන්න බලන්න. මුදලට ගන්නවා නම් රුපියල් 2500ක් විතර වෙන එකක් අපත යන්නේ නැහැ. නමුත් ඒකෙන් විශේෂ ප්‍රයෝජනයක් ගන්නවා නම් දරුවෙක් ඉගෙන ගන්න දිගටම ඒකේ අපතයක් වෙන්නේ නැහැ. අපත යන්නේ නැහැ. එහෙම නැත්නම් කැල්කියුලේටර් එකක් හොයාගෙන ළඟ තියාගන්න. මොකද අපි නොබෝ දිනකින් يعني ඊළඟ සතිය වගේ වෙනකොට පුළුවන් වුණොත් අපි ඒ කැල්කියුලේටර් එක පාවිච්චි කරන්න පටන් ගන්නවා. ඒකට ඒක අතේ තියෙන්න ඕනේ. මොබයිල් ෆෝන් එකේ ඇප් එකක් තියෙනවා. මේකේ ඇප් එකක් තියෙනවා සයන්ටිෆික් කැල්කියුලේටර් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම ඒක අනුමත කරන්නේ නැහැ. මොකද විභාගයේදී ඔයගොල්ලන්ට මොබයිල් ෆෝන් එක ගෙනියන්න දෙන්නේ නැති නිසා. නිසා කැල්කියුලේටර් එකම අත තියාගන්න. මොකද මොබයිල් ෆෝන් එකට පුරුදු වෙලා කැල්කියුලේටර් එකට යන එක අමාරුයි. සයින්ටිෆික් කැල්කියුලේටර් එක පාවිච්චි කරන එක දැන් දරුවන්ට එච්චර අමාරු දෙයක් නෙවෙයි, එච්චර අමුතු දෙයක් නෙවෙයි. ඒගොල්ලෝ දන්නවා, බොහෝ අය දන්නවා. නමුත් අපි අවශ්‍ය ටික කියලා දෙන්නම්. බොහොම සංකීර්ණ දේවල් නෙවෙයි. ඊටාම වැදගත් කීපයක් තියෙනවා. ඇයි සයින්ටිෆික් කැල්කියුලේටර් එකක්ම ඕන කියන එකත් ඒකෙදි වෙන්නේ. අපි ගණන් ටික හදනකොට. දැන් ගණන් හදන්න තියෙනවා කිව්වහම ඊළඟට එන ගැටලුව තමයි ගණන් හදන එක අමාරුයි, ගණන් හදන එක දුෂ්කරයි කියන වගේ අදහසක් එනවා. කිසිසේත්ම බය වෙන්න එපා. ගණන් ටික හදන්න ඕන කරන වටපිටාව මම හදලා දෙනවා. ඒ කියන්නේ ගාන ඔයගොල්ලෝ දැකපු ගමන් ගාන හදාගන්න පුළුවන් ආකාරයට ඕන කරන දැනුම ටික එකතු කරනවා. මොකද මේකේ බරපතල සංකීර්ණ ගණන් ගොඩාක් එන්නේ නැහැ. හරිද? ඒ නිසා අපි ඒකට ඕන කරන සහාය මම දෙනවා. මෙතෙන්දී අපි ගණන් ටික හදනවා. විභාග ප්‍රශ්න පත්‍ර වල ඉදිරිපත් වෙච්ච ගණන් ටික ඔක්කොම අපි පන්තියේදී හදනවා. ගිය සැරෙත් එහෙමයි කළේ. ඔන්ලයින් ක්ලාස් එකක් තමයි ගියවර තිබුණෙත්. අපි හදනවා. හදලා උත්තර ගන්න උත්සාහ කරනවා. ඒ උත්තර ගන්නකොට උත්තර ගන්න බැරි වෙච්ච දරුවන්ට උත්තරේ එන හැටි අපි කියලා දෙනවා. ඇයි එහෙම වෙන්නේ කියලා. සමහර දරුවෝ ඉන්නවා ඉක්මනට උත්තරේ හදනවා. ඉක්මනට හදලා ඒගොල්ලන්ට ගණිත හැකියාව තියෙනවා. තව දරුවෝ ඉන්නවා එහෙම ගණිත හැකියාව එකවරම එන්නේ නැහැ. නමුත් ඒගොල්ලන්ට ක්‍රමය කියලා දුන්නට පස්සේ කිසි ගැටලුවක් නැහැ. ඒගොල්ලෝ ගාන හදනවා. තවත් අයට පියවර කියලා දෙන්න. ඒකෝනේ පියවර ටික හරියට අනුගමනය කරොත් ගානක් හදා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ විෂය කරුණු ටිකක් තියෙනවා. මම ඒ ටික අර අපි සාමාන්‍ය විෂය කරුණු කතා කරනවා වගේ විභාගයේ ප්‍රශ්න ඉලක්ක කරලා තමයි විෂය කරුණු ටික ගොනු කරලා තියෙන්නේ, ටියුට් හදලා තියෙන්නේ. ඒ ටියුට් වලින් විෂය කරුණු ටික දෙනවා. හරිද? එතකොට අපේ අලුත් පාඩම ප්‍රොජෙක්ට්ස් නැත්තම් ව්‍යාපෘති. අතරම ව්‍යාපෘති අධ්‍යයනය කියලා කිව්වොත් තමයි හරි. මේක තමයි විෂය නිර්දේශීන පාඩම. එතකොට ව්‍යාපෘති අධ්‍යයනය ගැන සාකච්ඡා කරන්න තමයි අපි දැන් අද පන්තිය පාවිච්චි කරන්නේ. මොකක්ද ව්‍යාපෘතිය? කියන්නේ ඇයි මේ ව්‍යාපෘති කියලා අපි විශේෂීකරණය කරන්නේ? කොහොමද විභාගයේදී මේ ව්‍යාපෘති පිළිබඳ ප්‍රශ්න ඉදිරිපත් වෙලා තියෙන්නේ? හරි. දැන් මේ දක්වා අපි කතා කරපු කරුණු අනුව මේ දක්වා කතා කරලා තියෙන පහුගිය පන්තිවල මම යම් කරුණු කීවා. සමහර දේවල් මම තව ඉදිරියට තව ඔයගලන්ට දැනුම දෙන්නම් කියලා කිව්වා. මම හිතන්නේ සමහර දරුවන්ට මම කීවා පොඩ්ඩක් මතක තියාගෙන මට මතක් කරන්නත් කියලා. මෙතෙක් කරපු මයික්‍රෝ ෆයිනෑන්ස් නැත්නම් සූත්‍ර මූල්‍ය පාඩමත් සුළු හා මධ්‍ය පරිමාණ පාඩමත් කියලා කර්මාන්ත සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත සහ සූත්‍ර මූල්‍ය කියන පාඩම් දෙක අදාළව ආපහු බලලා මතක් කරගන්න කාලයක් ඕන වෙයි. නමුත් මෙතෙක් කතා කරපු කරුණු අනුව මොන හරි තියනවද ගැටලුවක් තියෙයිද? සමහරවල්ලාට විශේෂ කරුණක් නෙවෙයි කොහොමද කරන්නේ මොනවද කරන්න තියෙන්නේ කියලා වගේ ගැටලුවක් තියෙනවා නම් කියන්න බලන්න. මොන හරි මතුවෙනවද ප්‍රශ්න? මොකද මම හිතන්නේ මේ විභාගයත් එක්ක තමයි දරුවෝ ටිකක් අඩු වෙනවා. මම අදින් ලබන සතියෙන් පස්සේ විභාගය ඉවරයි. එතකොට දරුවෝ තව එකතු වෙයි පන්තියට. එතකොට අපිට ගණන් ටික හදන්න පහසු වෙයි. ගණන් හදන කල වැදගත් වෙයි. මොන හරි ප්‍රශ්න තියෙනවද සුජිත්, තුෂාන්ත, මතක් කරන්න පුළුවන්ද? ඔව් SME ගැන අර ව්‍යාපාර සැලැස්මක් හදන විදිහක ටියුට් එක දෙන්නම් කියලා කිව්වා. ඒක මතක් කරන්න කිව්වා සර්.
හරි බිස්නස් ප්ලෑන් එක. රයිට්. ඒක වැදගත්. බිස්නස් ප්ලෑන් එකක් සම්බන්ධයෙන් කොහොමද මොකක්ද ව්‍යාපාර සැලසුමක් කියන මොකද ඔක විභාගයේදී අවස්ථා දෙකක විතර ප්‍රශ්නයක් ආවා දෙකක හෝ තුනක ව්‍යාපාර සැලසුමක අඩංගු වෙන්න ඕන මොනවද ව්‍යාපාර සැලසුමක ඇති වැදගත්කම මොකද්ද බැංකුවක් හැටියට දකින්න කියන එක අන්න ඒ වගේ ප්‍රශ්නයක් ඇහුවා අපි ඒකට යම්කිසි කරුණු ටිකක් ඒක රාශී කරලා දෙන්න. හරි. ඒක හරි. ඒක වැදගත් කාරණාවක්. වෙන මොන හරි තව ගැටලු තියෙනවද? කවුද? ඉසුරු මදුෂ තුෂාන්ත තව කවුරු හිටියා? කවුද හිටියා? හිටියා. ඔව්. මදුෂාද මම දන්නවා. මදුෂ. හොඳයි. මොන හරි ගැටලු නැත්තම් අපි පාඩම වෙන අතරේ මතක් වුණොත් අහන්න අපි සෞභාග්‍ය ලෝන් එක ගැන මොකද්ද ඉසුරු ප්‍රශ්නේ? සෞභාග්‍ය ලෝන් එකේ මොකද්ද ප්‍රශ්නය පුතා? ඉසුරු ප්‍රශ්නේ මොකද්ද කියලා කියන්නේ? ඉසුරු සෞභාග්‍ය ලෝන් එක ගැන ලියලා තියෙනවා. මට මොකද්ද ඔයගොල්ලන්ට නෑ දැනගන්න අවශ්‍ය නැත්තම් මොකද්ද සාකච්ඡා කළ යුත්තේ කියන එක ගැන කීවනම් කියන්න පුතා. නැත්තම් ටයිප් කරලා එවන්න මට. හරි ඉසුරු එක ටයිප් කරනකම් හරි අපි එක්සෑම් එකට රිලේට්ද සෞභාග්‍ය ණය කියන එක විභාගයට සම්බන්ධද කියලා තමයි යාගේ ප්‍රශ්නේ තියෙන්නේ. මම මෙහෙම කියනවා සෞභාග්‍ය කියන ප්‍රශ්නය සෞභාග්‍ය ණය ගැන විභාගයේ එකවරක් ප්‍රශ්න තිබුණා. සෞභාග්‍ය ණය ප්‍රයෝජන ක්‍රමය ශ්‍රී ලංකා මහ බැංකුවෙන් හඳුන්වා දෙන නිසා ශ්‍රී ලංකා මහ බැංකුවේ ණය යෝජනා ක්‍රමයක් නිසා ඒ ගැන දැන ගැනීම හොඳයි. ඒ ගැන දැන ගැනීම වැදගත්. මම මේ ප්‍රශ්නේ පිළිගන්නවා ප්‍රශ්නයක් ඇත්තටම එහෙම මතු කරපෙක ඉතාම හොඳයි. ශ්‍රී ලංකා මහ බැංකුව හඳුන්වා දෙන්න තියෙන ණය යෝජනා ක්‍රම ගැන දැනගැනීම හොඳයි. මොකක්ද ණය යෝජනා ක්‍රමය? මොකක්ද අරමුණ? මොනවද ණය යෝජනා ක්‍රමයේ සුවිශේෂී ලක්ෂණ? මොනවාද ඒකෙන් මේ ණය යෝජනා ක්‍රමයේ ඉලක්ක කරලා තියෙන්නේ මොන ක්ෂේත්‍රයටද ආදී වශයෙන් සහ ඒකෙන් ගොඩක් වෙලාවට අහන්නේ අරමුණ ඒකේ ඉලක්කගත කණ්ඩායම අන්න ඒ වගේ දේවල් තමයි අහන්නේ. ඒ නිසා මේ සම්බන්ධයෙන් ශ්‍රී ලංකා මහ බැංකුව ණය යෝජනා ක්‍රම සම්බන්ධයෙන් පළ කරනවා. ඒ ණය යෝජනා ක්‍රම හඳුන්වා දෙනකොට ඒ සම්බන්ධ හැඳින්වීමක් එක පළ කරනවා. ඒක බොහෝ විට සියලුම බැංකු වලට එවනවා. ඒ වගේම බැංකු වලට විධානයක් විදිහට එනවා මිසක ඒක ශ්‍රී ලංකා මහ බැංකුවේ වෙබ් අඩවිය නම් බොහෝ විට දකින්න හම්බෙන්නේ නැහැ. මොකද ඒක එහෙම බැංකු වලට කරන විධානයක් විදිහට විතරයි එන්නේ. නැත්නම් තොරතුරක් විදිහට විතරයි එන්නේ. අපි බලමු ඉසුරුගේ ප්‍රශ්නය වැදගත්. ඒ නිසා ඉසුරු සෞභාග්‍ය ණය යෝජනා ක්‍රමේ මෑත කාලීනව මොනවද වෙනස් වෙලා තියෙන්නේ කියන එකත් අපි හොයාගන්න බලමු. එතකොට කාරණා දෙකක් තියෙනවා. එකක් සුජිත් මතක් කරපු බිස්නස් ප්ලෑන් එක, දෙක ඉසුරු මතක් කරපු සෞභාග්‍ය යෝජනා ක්‍රමය. හරි. මේ දෙක පිළිබඳව අපි යම් තරමකට කරුණු එකතු කරගත යුතුයි. හරි. හොඳයි. එහෙමනම් තවත් කරුණු මොන හරි මතක් වුණොත් ඉදිරිපත් කරන්න. ඒ අතරේ අපි මෙවර පාඩමට ඉදිරිපත් යමු. මම ස්ක්‍රීන් ඔප්ෂන් කරලා නේද? ඔව්. රයිට්. මට දැන් මම ස්ක්‍රීන් එකට දාලා තියෙනවා ප්‍රසන්ටේෂන් එකේ පළවෙනි පේජ් එක. මට ඒක පේනවද කියලා කියන්න. මයික් එක ඔන් කරලා කියන්න. ඉසුරු කවුද? සුජිත් කියන්න. පේනවා සර්. රයිට්. එතකොට ව්‍යාපෘති අධ්‍යයනය තමයි අපේ තුන්වෙනි පාඩම. ඒකේ මෙන්න මේ ටික අපි හඳුනාගත යුතුයි. මම තව ටිකක් විශාල කරන්නම් ස්ක්‍රීන් එක. මෙන්න මේ ගැන අපි මූලිකව පටන් ගන්න වෙනවා. ඒ තමයි ව්‍යාපෘති අධ්‍යයනය. ව්‍යාපෘතිය කියන එක හඳුන්වලා දෙන්න ඕන. මොකද්ද ව්‍යාපෘතියක් කියලා කියන සරල අවබෝධයක් තියෙන්න ඕන. ඇයි ව්‍යාපෘතියක් විදිහට මේක දකින්නේ? බොහෝ වෙලාවට ව්‍යාපෘතිය කියන එක අපි මේ විෂය සම්බන්ධයෙන් ඉගෙන ගන්නකොට අපි ව්‍යාපෘති වල ගැඹුරට ඉගෙන ගන්න යන්නේ ව්‍යාපෘති සම්බන්ධයෙන්. නමුත් ව්‍යාපෘතියක් විදිහට සුවිශේෂීව හඳුනාගන්නයි කියන එක පැහැදිලි කරනවා. ඊට පස්සේ ව්‍යාපෘති මූල්‍යකරණය නැත්නම් ව්‍යාපෘති වලට මුදල් දෙන එක. ව්‍යාපෘති වලට මුදල් සැපයීම කියන කාරණාව සලකලා බලනවා. තුන්වෙනි එක ව්‍යාපෘති ඇගීමට ලක් කිරීම.
ව්‍යාපෘති ඇගීමට ලක් කළ යුත්තේ ඇයි? ව්‍යාපෘති විදිහට අරගෙන එක් ව්‍යාපෘතියක් තවත් ව්‍යාපෘතියක් ආදී වශයෙන් වෙන වශයෙන් අරගෙන ඒවා ඇගීමට ලක් කළ යුත්තේ ඇයි කියන එක ගැන අපි ඉගෙන ගන්න ඕනේ. එහෙම ඉගෙන ගන්නකොට ඊළඟ කාරණාව තමයි ව්‍යාපෘති ඇගීමට ලක් කරන්න මොනවද කරන්න පුළුවන්? මොනවද කොහොමද ඇගීමට ලක් කරන්නේ කියන පාඩමක් වෙනවා. මේ මූලික හඳුන්වා දීමක් තියෙන්නේ. ඊට පස්සේ අපි විභාග ප්‍රශ්න වලට ආපහු අර ගිය සැරේ වගේම යනවා. මේ ටියුට් එකෙන් මම විභාග ප්‍රශ්න ටික හදලා දෙන්න. එකතු කරලා අර එක තැනකට දාලා හදනවා. මීට අමතරව අපි ව්‍යාපෘති වල විවිධ පාර්ශවකරුවන් ඊට පස්සේ ව්‍යාපෘති වලට බලපාන ප්‍රශ්න විභාගයේදී අහුව ප්‍රශ්න මොනවද ඒවා කොහොමද ඒවට කොහොමද මුහුණ දෙන්නේ මොන වගේ කරුණුද ලියන්නේ ආදී වශයෙන් අර අපි පරණ අපේ පාඩම් වල පුරුදු මෙතෙක් කරපු කරුණු විදිහටම උගන්වනවා. හරි. දැන් ව්‍යාපෘති හඳුන්වා දීම කියන තැනට ගිහින් අපි මේ ටියුට් එකට යමු. මම දැන් ටියුට් එකක් ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එකට දාලා දෙනවා. තව ටිකක් මම විශාල කරනවා. එතකොට හොඳට පේනවද කියලා බලමු. හරි. මම හිතනවා මේක පේනවා ඇති කියලා. ටියුට් එක මම දාලා තියෙනවා ව්‍යාපෘතියක් යන කුමක්ද කියලා. මේ කාරණාව අවබෝධ කරගන්න. එහෙම නැතුව මේක කිව්වේ කවුද? මේ මම දීලා තියෙන විෂය කරුණු වල සමහරවල්ලාට මම මොන ආයතනයෙන්ද කිව්වේ කවුද කිව්වේ ආදී වගේ දේවල් කියන්නේ ඔයගොල්ලන්ට අර විෂය කරුණු තහවුරු කරන්න. නමුත් ඒවා පාඩම් කරලා දැනගන්න අවශ්‍ය නැහැ. නිශ්චිතව මොකද්ද කියන්නේ කියන එක අවබෝධ කරගන්න. ප්‍රොජෙක්ට් එකක් කියන්නේ මොකක්ද? ඇයි මේකට ප්‍රොජෙක්ට් කියලා විශේෂයෙන් හඳුන්වන්නේ? ව්‍යාපෘතියක් කියන්නේ ඇයි? මේක කියනවා සුවිශේෂී භාණ්ඩ සේවා හෝ වෙනත් ප්‍රතිඵලයක් ජනිත කිරීමේ අපේක්ෂාවෙන් ප්‍රොජෙක්ට් එකකට නිශ්චිතව ප්‍රතිඵලයක් ජනිත කිරීමේ අපේක්ෂාවක් තියෙන්න ඕන. ඒක භාණ්ඩයක් වෙන්න පුළුවන්, සේවාවක් වෙන්න පුළුවන්, වෙනත් ප්‍රතිඵලයක් වෙන්න පුළුවන්. නිශ්චිත අදහසක් තියෙන්න ඕන. తాවකාලික පදනමින් අරඹා ක්‍රියාත්මක කොට අවසන් කරන වෑයමක්. ඒකෙන් කියනවා අරමුණක් තියෙනවා. ඒ කියන්නේ මොකක් හරි ගන්න අරමුණක් තියෙනවා. ප්‍රොජෙක්ට් එක තියෙනවනේ වැදගත් එක. ඊළඟට මේකේ తాවකාලික පදනමින් අරඹා ක්‍රියාත්මක කොට කියන එක මම මේ නිර්වචනයෙන් ගත්තට මේකේ වැදගත් කාරණාව තමයි ඊට පස්සේ මම කියන පදනමින් අරඹා මේ පළවෙනි පැරග්‍රාෆ් එකේ කියන අරඹා తాවකාලික පදනමින් අරඹා ක්‍රියාත්මක කොට අවසන් වෑයමක් ව්‍යාපෘතියක් ලෙස ඇමරිකානු ව්‍යාපෘති කළමනාකරණ ආයතනය විසින් අපකතනය කොට ඇත. ඊට පස්සේ දෙවනි ඊට පල්ලෙහෙන් කියනවා ව්‍යාපෘතියක් తాවකාලික බව නිර්වචනය කිරීමෙන් එය નિયમિત කාලයක අරඹා කලින් තීරණය කළ කාල සීමාවක් තුල ක්‍රියාත්මක කොට નિયમિત දිනයක හෝ කාල වකවානුවක අවසන් වන බව වැටේ. මොකද්ද කියන්නේ? නිශ්චිතව පටන් ගන්නවා, නිශ්චිත කාලයක් තුල ක්‍රියාත්මක වෙනවා, නිශ්චිත දවසක හෝ නිශ්චිත කාල සීමාවක් ඇතුළත අවසන් වෙනවා. මේක තේරුම් ගන්න ලේසි. හරිම ලේසි තේරුම් ගන්න. තේරුම් ගන්න ලේසි. තපරකින් පුතා. මම හිතනවා ටියුට් එක පේනවා ඇති කියලා. નિયમિત කාලයක් තුල ක්‍රියාත්මක වෙනවා කියන එක. මේක තේරුම් ගන්න ලේසිම විදිහ තමයි අපි හිතමු පුද්ගලිකව අපි ගයක් හදනවා කියලා. නිවසක් ඉදි කිරීම කියන එක ගන්න. නිශ්චිත අරමුණ පැහැදිලි. නිශ්චිත දිනයක පටන් ගන්නවා නැත්නම් නිශ්චිත කාල සීමාවක් ඇතුළේ පටන් ගන්නවා. අපි කාලයක් තුල ක්‍රියාත්මක කරනවා නිශ්චිත දිනයක හෝ කාල සීමාවක්
යම්කිසි කාල සීමාවක් ඇතුලේ අවසන් කරනවා. එතකොට ගේ හදනවා කියන එක ප්‍රොජෙක්ට් එකක්. ගේ හදනවා කියන එක ප්‍රොජෙක්ට් එකක් විදිහට දකිනවා. ඇයි අපි බැංකුවල ඉන්නකොට මේක ඉගෙන ගන්න ඕන? නැත්නම් බැංකුවක වැඩ කරනකොට මූල්‍ය ආයතනයක වැඩ කරනකොට ඇයි මේවා ඉගෙන ගන්න? අපිට එනවා ගනුදෙනු කරුවෝ ණය වෙනත් පහසුකම් ඉල්ලගෙන එනවා. මෙන්න මෙහෙම වැඩක් නිශ්චිත දෙයක් කරන්න මට ණයක් දෙන්න කියලා ඉල්ලගෙන. ව්‍යාපාරිකයෝ ඇවිල්ලා කියන මට කාරක ප්‍රාග්ධන වර්කින් කැපිටල් වලට සල්ලි දෙන්න OD එකක් දෙන්න. ඒවා දිගටම යනවා. එහෙම නැතුව ණයකරුවෙක් එනවා නිවාස ණයක් ගන්න. කර්මාන්තකරුවෙක් වෙනවා කර්මාන්ත ශාලාවක් හදන්න. නැත්තම් කර්මාන්තකරුවෙක් එනවා යන්ත්‍ර සූත්‍ර ප්‍රමාණයක් වැඩි කරලා දැනට තියෙන ධාරිතාවයට වඩා වැඩි ධාරිතාවයක් තියෙන ප්‍රමාණයකට යන්න අලුතෙන් ෆැක්ටරි එක වැඩි කරන්න. නැත්තම් නිෂ්පාදනය වැඩි කරන්න. අපිට මේ නිශ්චිත කොටස වෙන් කර හඳුනා ගැනීමෙන් මේක අධ්‍යයනය කරලා කරන වැඩේ හරිද? කරන වැඩේ සාර්ථක වෙයිද? ඒකට අරමුණක් තියනවද? ඒක නිශ්චිතව ගැලපෙනවද? ඒකට මූල්‍ය කොච්චර යනවද? ඒ යන මූල්‍ය කොහොමද සපයගන්නේ? ඒක සපය ගන්න වියදම් කරන්නේ කොහොමද? කොච්චර කාලයකටද? මොන ඉන්ට්‍රස්ට් රේට් එකටද? මේවා තේරුම් ගන්න පුළුවන්. හරි. මෙන්න මේ තපර දෙන්න පුතේ. නැවත සමායන මම පොඩි විසිත වැඩක් නිසා මට පොඩ්ඩකට වෙනස් මේ නවත්තන්න උනේ. කියමින් හිටියේ බැංකුවට ඇවිල්ලා මේ ණය ඉල්ලනවා ගනුදෙනු කරුවෙක් නැත්තම් ණය අපිට ණයක් ඉල්ලන්න එනවා කර්මාන්තකරුවෙක් වෙන්න පුළුවන් පුද්ගලයෙක් වෙන්න පුළුවන්. මේ ඉල්ලන ණය පහසුකම වෙනමම අරගෙන අධ්‍යයනය කරන්න අපිට පුළුවන් හැකියාව කොහොමද හදාගන්නේ කියන එක මේකෙදි අපි තේරුම් ගන්න යනවා. උදාහරණයකට අපි කිව්වේ කර්මාන්තකරුවෙක් තමන්ගේ කර්මාන්තේ පවත්වාගෙන යන්න ගොඩනැගිල්ලක් හදනවා කියන කාරණාව වෙනමම අරගෙන ඒ සම්බන්ධව ව්‍යාපෘතියක් විදිහට ඒක වෙන්කොටගෙන බැංකුවට ඇවිල්ලා කියනවා මට ණයක් දෙන්න. දැන් අපිට පුළුවන් දෙන්න ඕන නැත්නම් මූල්‍ය ආයතනයට ඇවිල්ලා කියනවා මට ණයක් දෙන්න කියලා. අපි සාමාන්‍ය ණය කරනකොට නැත්නම් සාමාන්‍ය විදිහට වැඩ කරනකොට කරන්නේ මොකද්ද? කොච්චරක් යනවද? හොඳයි රුපියල් ලක්ෂ 10ක් යනවා. අපෙන් ණය කීයක් ඕනද? ලක්ෂ 5යි ඕනේ. ඊටු ලක්ෂ 5 අතින් දෙනවා. බොහොම හොඳයි. එවනම් අපි ණය දෙන්නම්. අපිට සුරකුමක් තියනවද? හොඳයි. ඒ සුරකුම හරි අපේ පොලි අනුපාතය මේකයි කියලා කියනවා. දැන් මේ විෂය ඉගෙන ගත්තට පස්සේ අපිට පුළුවන් වෙන්න ඕන මේ අපි වෙනදා කරනවාට වඩා පියවරක් දෙකක් ඉදිරියට ගිහින් මේ නිශ්චිත ව්‍යාපෘතිය පිළිබඳව අධ්‍යයනයක යෙදිලා අපි ගන්න ණය දෙන තීන්දුවත් ණය ගන්න කෙනා ණය අරගෙන කරන්න යන ව්‍යාපෘතිය නැත්තම් කාර්යය ගැනත් වෙනදට වඩා හොඳ අධ්‍යයනයක් හොඳ ඇගයීමක් කරන්න පුළුවන් වෙන්න ඕන.
වෙනදට වඩා. අපිට ගනුදෙනුකරුවෙක් ඇවිල්ලා ණයක් ඉල්ලනවා, ඉඩමක් අපේට තියෙනවා, පොලි අනුපාතය මේ වෙලාවේ 110යි, අවුරුදු 5කට ණයක් ඉල්ලන්නේ වියදම ලක්ෂ 10යි කියලා කියනවා. ඒකට ඕන කරන ලියවිල්ලක් තියෙනවා. ඒ රුපියල් ලක්ෂ 10න් ලක්ෂ 5ක් ඉල්ලනවා. අපි ලක්ෂ 5 දෙනවා. ඒ ලක්ෂ 5 හරියට යොදවනවද කියලා බැලුවා. හොඳයි. අපි ණය දීමේ කාර්යය අවසන්. එහෙමද? එහෙම නැත්නම් ණයකරුවා අපිව ළඟට ඇවිල්ලා ඒ යෝජනාව කරනකොට අපි ඒ යෝජනාවේ සිට පටන් අරගෙන ඒ කරන ව්‍යාපෘතියත් ඇගීමට ලක් කරමින් ඒ දෙන්න බලාපොරොත්තු වෙන ණය යෝජනාවත් ඇගීමට ලක් කරමින් අපි සාර්ථක ව්‍යාපාරයක නිරත වුණාද? ණයකරුවටත් බැංකුවටත් නැත්නම් මූල්‍ය ආයතනවලත් කියන දෙදෙනාටම අන්‍යෝන්‍ය වශයෙන් වාසිදායක ලාභදායක යමක නිරත වුණාද කියන එක තමයි මේකේ හොයාගන්න යන්නේ. එහෙම නැතුව ඉල්ලපු නිසා ණය දුන්නා, ණය ගෙවන නිසා ගැටලුවක් නැහැ කියන තැනට අපි තල්ලු වෙනවද? ඔන්න ඕක තමයි මේ පාඩමේ ඔය ටික ටික ඉගෙන ගත්තට පස්සේ ඔයගොල්ලන්ට තේරෙන්නේ. අපි ක්‍රමවේද ටික ඉගෙන ගන්නවා. නිශ්චිතව සොයා බැලිය යුතු කරුණු ගැන ඉගෙන ගන්නවා. හැබැයි අපිට මේ විෂයේදී ඒක ඉතා ගැඹුරට ගිහින් ඉගෙන ගන්න බැරි වෙයි. මොකද අපිට නිශ්චිත කාල සීමාවක් ඇතුළේ මේක ඉගෙන ගන්න වෙලා තියෙන නිසා. නමුත් ව්‍යාපෘති අධ්‍යයනය කියන විෂය විතරක් අතිශය පුළුල්. දැන් උදාහරණයකට මධ්‍යම අධිවේගී මාර්ගය ශ්‍රී ලංකාවේ රජය විසින් කියන මධ්‍යම අධිවේගී මාර්ගය ගැන ව්‍යාපෘතියක් කරනවා. අපරාධ දෙන පුතේ අපි කතා කරගෙන හිටියේ මධ්‍යම අධිවේගී මාර්ගය. රජය පාර්ශ්වයෙන් මේක ව්‍යාපෘතියක්. මධ්‍යම අධිවේගී මාර්ගයේ ඉදි කරනවා කියලා කියන්නේ යම් කිසි ස්ථානයකින් පටන් අරන් යම් කිසි ස්ථානයක් දක්වා නිශ්චිත ක්‍රමවේදයකට, නිශ්චිත පිළිවෙලකට, නිශ්චිත ගුණාත්මකයෙන් යුතුව නිශ්චිත ප්‍රමාණයකට අපිට පේන්නේ පාරක් හැදුවා කියන එක තමයි. පාරක් තියෙනවා, වැටවල් තියෙනවා, පාලම් තියෙනවා, විදුලි කුළුණු තියෙනවා ආදී විශේෂ ඊට පස්සේ මාර්ගයට ඇතුල් වෙන ස්ථාන සහ පිට වෙන ස්ථාන තියෙනවා. මේවා තමයි අපිට දකින්න තියෙන්නේ. දැන් මේ ව්‍යාපෘතිය කරගෙන යනකොට අපි මේ ඉගෙනගත්ත ටිකෙන් විතරක් කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ ඔයගොල්ලන්ට එන්න වෙනවා. ඒක එහෙම වෙන්නේ නැහැ. ඒක ඊටාම ගැඹුරු අධ්‍යයනයක්. ඒකට සක්විතාධ්‍යයන කරන්න ඕන. අවශ්‍යතාවය තේරුම් ගන්න ඕන. සම්පත් කොච්චර වැය වෙනවද? පාරිසරික බලපෑම මොකක්ද? සමාජීය බලපෑම මොකක්ද? ආර්ථිකයට එකතු වෙන අගය මොකක්ද? ඒක කෙටි කාලීන, මධ්‍ය කාලීන, දීර්ඝ කාලීන වශයෙන් මොනතරම් අගයක් රටට එකතු වෙනවද? ඒ අනුව රටක ආර්ථිකයට මොනතරම් බලපෑමක් කරනවද? ඊට පස්සේ මේකේ නිශ්චිතව පියවරෙන් පියවර කොහොමද අවසන් කරන්නේ? කොයි කාල සීමාවලද ඉවර කරන්නේ? මොනවද මතුවිය හැකි අභියෝග? මිනිස් ශ්‍රමයෙන් වලද, සම්පත් වලින්ද, පරිසරයෙන්ද, ස්වභාව ධර්මයෙන්ද, දේශපාලන වශයෙන්ද මේ මොන වගේ බලපෑම් වලට ලක් වෙයිද? අවසානයේ මේක අවසන් කිරීමෙන් පස්සේ ඒ වියද කරපු දෙයට සාපේක්ෂව අගයක් එකතු වෙයිද? මේක නඩත්තු කරන්නේ කොහොමද? ඊට පස්සේ මේකේ ධාරිතාවය මදි වෙලා මේක තව
තව ප්‍රමාණයෙන් විශාල කරන්න නැත්නම් තව වැඩි පහසුකම් සපයන්න වෙයිද? මේ සියල්ලම හිතන්න. එහෙම ව්‍යාපෘතියක් දිහා දැක්කම ඒක ඊටම සංකීර්ණක් තියෙනවා. තාම සංකීර්ණක් තියෙනවා. ඊයතින් ගත්තාම නගරාශ්‍රිත ඉදි වෙන ඔයගොල්ලෝ දැකලා ඇති මහල් ගොඩනැගිලි කියන්නේ තට්ටු ගණනාවක් තියෙන විශාල ගොඩනැගිල්ලක් ගත්තොත් එම් අපි ගෙදරක් හදනකොට අපි කරන ප්ලෑන් අපි අඳින සැලසුම අපි කරන වැඩ ටික අපේ සැලැස්ම කියන එකේ තියෙන සංකීර්ණතාවය අපිට දැකලා තියෙනවා. ඒ වැඩේ කරපු දරුවෝ දන්නවා ඇති යම් කොච්චර සංකීර්ණද කියලා. එහෙම ගත්තොත් තට්ටු 25ක 30ක 40ක ගොඩනැගිල්ලක වෙන්න පුළුවන් බලපෑම මොනතරම් විශාලද කියලා ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන්. මම පුංචි උදාහරණයක් කියන්නම්. එක්තරා අවස්ථාවක මට අවස්ථාවක් ලැබෙනවා කොළඹ නගරයේ නිශ්චිත වැදගත් ඉතාමත්ම වැදගත් ස්ථානයක ආර්ථික වශයෙන් උත් කොළඹ නගරයේ වැදගත් ස්ථානයක ගොඩනැගිල්ලක් ඉදි කරන්න යනවා. මහල් 66ක් තට්ටු 66ක ගොඩනැගිලි දෙකක් එක ළඟ මෙම දෙකක් වගේ ටවර්ස් දෙකක් කියන විශාල ගොඩනැගිල්ලක්. මුළුමනින්ම නිවාස ව්‍යාපෘතියක්. ඒ කියන්නේ ඇපාර්ට්මන්ට් කොම්ප්ලෙක්ස් එකක්. මෙතන විශාල ඉඩමක් තියෙනවා අක්කර එකමාරක විතර. මේ කොළඹ නගරයේ ඉතාම වැදගත් ස්ථානයක. දැන් මේ ව්‍යාපෘතිය විදිහට ඇවිල්ලා මේ ව්‍යාපෘතියට බැංකුවකින් මූල්‍ය සපයනවාද කියන එක තීන්දුව කරන්න යන මූලික සාකච්ඡාවකදී මට අවස්ථාවක් හම්බුණා මූලික තැනකදී කියන්නේ කොහොම මූලිකව දකින්න හම්බ වෙනවා. මේ ව්‍යාපෘතියක දැන් අපි වෙනදාට අපිට නිවාසනයක් ගන්න දෙන මිනිස්සුයකින් අපි අහනවා හොඳයි ගියේ හරියද ඇඳලාද ප්ලෑන් එකක් ඒක අනුමත වෙලාද නගර සභාවෙන් නැත්නම් ප්‍රාදේශීය සභාවෙන් වගේ බිම් සැලසුම අනුමත වෙලාද ඊට පස්සේ මේකට වියදම් සැලසුමක් හදලා තියෙනවද ඊට පස්සේ මේකට ඕන කරන මුදල් වගේ කොච්චරක් අතේ තියෙනවද කොච්චර මුදලක් අතින් තව බැංකුවෙන් බලාපොරොත්තු වෙනවද කොහොමද ගෙවන්නේ මොකද්ද පඩිය නැත්නම් මොකද්ද බිස්නස් එකකින් ලැබෙන ආදායම ওই ටික තමයි අපි බලවා ඊට පස්සේ ගයක් හැදෙනවා ඒකට ණයක් දෙනවා ගේ හදනවා ඊට පස්සේ කී ඉවර වෙනකොට සමහරලාට ගොඩක් වෙලාවට ණයකාරයෝ වෙලා ආයෙ කියනවා නෑ ටිකක් මිල වැඩිපුර ගියා අහවල් වියදම් වුණා මේ වියදම් වුණා තව ටිකක් සල්ලි ඕන ඔහොම දේවල් අපි කතා කරනවා තට්ටු 60 ගණනක ඒ කියන්නේ ඇත්තටම ගත්තොත් තට්ටු 120 132ක් වෙනවා මොකද 66 තට්ටු 66 ගොඩනැගිලි දෙකක් මහා විශාල ගොඩනැගිල්ලක් එකිනෙකට වෙනස් ගෙවල් විදිහට ගත්තොත් නිවාස ඒකක 684ක් තිබුණා. නිවාස ඒකක 684ක් පිළිබඳ විශාල ව්‍යාපෘතියක්. දැන් මේක අර කියන නිශ්චිත වෙලාවකට පටන් ගන්න අවසන් කරන සැලසුම් සහගත දැන් මේකේ ගිහිල්ලා අපිට නිකන් අධ්‍යයනය කරන්න බෑ. මොකද ඒකේ තරම්ම සංකීර්ණයි. අපි දන්නේ නැහැ අඩුම ගණනේ කොච්චර ගැඹුරට ගොඩනැගිලි පදනම තියෙන්න ඕනද මේ ෆවුන්ඩේෂන් එක දාන්න ඕගොල්ලෝ කියන්නේ පයිලින් කියලා අර කොන්ක්‍රීට් කුළුණු බස්සන්නේ ගොඩනැගිලි විශාල ගොඩනැගිලි වල ඒක කරන හැටි අපි දන්නේ නැහැ. නමුත් නිශ්චිත ප්‍රශ්න ප්‍රමාණයක් අපිට මතු පිටින් අහන්න පුළුවන්. මොකද්ද ප්‍රශ්නේ? විශාල ඉඩම් ප්‍රමාණයක් යනවා. එතකොට ඉඩම කොච්චර පාරිසරික බලපෑමක් කරනවද කොළඹ නගරයට? වැදගත් ප්‍රශ්නයක්. දෙක නිවාස ව්‍යාපෘතියක්. ඒතොර නිවාස වල කියලා අදහසින් ආවම අන්න මූලික ප්‍රශ්න අහන්න. මේ නිවාස විකුණන්න පුළුවන්ද? කවුද ගන්නෙ? මේ ගණන් කරන මිල මොකද්ද? මොන වගේ පහසුකම් තියෙන ගෙවල්ද? right. තවත් පොඩ්ඩක් ඇතුළට ගියාම විදුලි බලය දෙන්නේ කොහොමද? එක ළඟ තට්ටු 60 ගණනක් උස ගොඩනැගිල්ලකට නිවාස වශයෙන් විදුලි ඕන පොදු පහසුකම් වලට විදුලි බලය ඕන මේ තරම් විශාල විදුලි ප්‍රමාණයක් සපයන්න හැකියාව තියෙනවද ඊට පස්සේ ජලය දෙන්න පුළුවන්ද විවිධ නිවාස වල භාවිතයට ගොඩනැගිල්ලේ පොදු පහසුකම් වලට ඊට පස්සේ වෙනත් නිශ්චිත වෙනත් සේවාවන් සඳහා සපයන්න පුළුවන්ද? එතකොට නිවාස 684ක් අපි හිතමු. නිකට 684 අමතක කරන්න නිවාස 500ක් තියෙනවා කියලා හිතන්න.
නිවාස 500ක නිවැසියන් ඉවත දාන අපද්‍රව්‍ය ටික. ඒ කියන්නේ ගෙවල් කුණු එකතු කරගන්න සිස්ටම් එකක් තියෙනවා. එක සැරේ ගෙවල් 500කින් හැමදාම කුණු එළියට දානවා. ආහාර විවිධ දේවල් එළියට දෙනවා. මේවා ගෙනියන ධාරිතාවයේ කොළඹ නගර සභාවට තියෙනවද? මල පවාහන අප ජලය ඊට පස්සේ මල පද්ධතිය හරියට කොහෙටද දාන්නේ? මේ අදාළ ගොඩනැගිල්ල හැදී මුහුද සීමාවේ සිට මීටර 150ක් විතර දුරින්. එතකොට ඒක මුහුදට දානවද? එහෙම දාන්න දෙනවද? එන්න මේ වගේ ප්‍රශ්න ටිකක් ඇහුවාම මේ ව්‍යාපෘතිය ගැන මූල්‍ය සපයන ආයතනයක් විදිහට මං වැඩ කරන බැංකුවට ගැටලුවක් ආවා. අපි මූලික ප්‍රශ්න අපි දන්නේ නැහැ ඊට වඩා ගැඹුරට ගිහින් අහන්න. ඊට වඩා දන්නේ නැහැ. ගොඩනැගිලි ඉදි කරන්නේ කොහොමද? ඒකේ ශක්තිය කොහොමද? ඒවා දන්නේ නැහැ. ඊට පස්සේ තව එක වැදගත් ප්‍රශ්නයක් ඇහුවා. තට්ටු 66ක් උස කොළඹ නගරයේ ඉතාමත්ම වැදගත් ස්ථානයක ඉදිකරට ගොඩනැගිල්ලක ස්වාභාවික ආපදාවකදී හෝ වෙනත් හදිසි තත්වයකදී විශේෂයෙන්ම මහල් ගොඩනැගිලි වලට විය හැකි බරපතලම බාධාව නැත්නම් බලපෑම වන ගින්නකදී කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියන ප්‍රශ්නයට මතකයි මම ඒ අදාළ මගේ වාර්තාවේ ඇහුවා. හරි මේ බොහොම ප්‍රායෝගික දැනගෙන මේ කාරණාව කියන්නේ. දැන් මම මේ ප්‍රශ්නේ අහුවම් පුතේ මට ඕගොල්ලෝ කියන්න තට්ටු 66ක් උස මම මේ පාඩමට එන්නේ පාඩමේ වැදගත් කාරණාවකට එන්නේ. අයි අපි ව්‍යාපෘතියක් දින්නේ කොතනද අපි ඉන්නේ කොහෙද ව්‍යාපෘතියක් දින්නේ අපි දන්නේ නැති කොටස් කියන එක පෙන්නන්න. තට්ටු 66ක් උස එක තට්ටුවකට අඩි 10ක් තියන්නකෝ. අනිවාර්යයෙන්ම අඩි 660ක් උසයි. එතකොට අනිත් ඒවාත් එක්ක අඩි 700ක් උසයි කියමු ගොඩනැගිල්ල. මේසා උස ගොඩනැගිල්ලක ගිනි ප්‍රශ්න ගින්දර කොහොම නිවැසියෝ ඉන්නේ නිවස් තියෙන විවිධ විදියට භාවිත වෙන ගෙවල් පොදු පහසුකම් තියෙනවා ලිෆ්ට් තියෙනවා ඊට පස්සේ ගෙවල් ඇතුලේ මිනිස්සු විවිධ භාණ්ඩ විදුලි උපකරණ විවිධ දේවල් භාවිත කරනවා අපි හිතමු ගිනි ප්‍රශ්න ගින්දරක අනතුරක් ආවොත් ගිනි අනතුරක් ආවොත් කොළඹ නගරේ අපිට පුළුවන් ද මේකට මුහුණ දෙන්න අපිට පහසුකම් තියෙනවද මේක කොළඹ කාටවත් නැති ප්‍රශ්නයක් කාටවත් තියෙන ප්‍රශ්නයක් හැමෝටම බලපාන ප්‍රශ්නයක් එතකොට ඒකට මොනවද ගන්න ක්‍රියාමාර්ග දැන් ඒක අපිට ප්‍රශ්නය අහන්න පුළුවන් හැබැයි ව්‍යාපෘතියක් අධ්‍යයනය කරනකොට ව්‍යාපෘතිය නිර්මාණය කරන අය ව්‍යාපෘතිය කළමනාකරණය කරන අය මේ සියල්ල දකින්න ඕනේ එහෙම වෙලා ඒ ව්‍යාපෘතිය කොහොමරි අවසානයේ අතරම අපි අහපු ප්‍රශ්න අහපු නිසා නෙවෙයි අපි ප්‍රශ්න අහපු නිසා වුණා නෙවෙයි නමුත් අවසානයේ ආයතනය ඒ ව්‍යාපෘතිය හරියට කළමනාකරණය කරගන්න බැරි වෙලා අතරමඟ අතහැරලා දාන්න සිද්ධ වුණා විශාල මුදල් ප්‍රමාණයක් අපතේ ගියා මම වැඩ කරන බැංකුවට එකකින් බාධාවක් වුණේ නෑ අපි ණයක් දුන්නේ නෑ නමුත් වෙනත් බැංකුවකින් යම් ප්‍රමාණයක් කරන් තිබුණා ඒ බැංකුවට එකකින් බලපෑමක් වුණා දැන් මේ අපි අහන මේ තා සංකීර්ණ ව්‍යාපෘතියක ප්‍රශ්න ටික එහෙම නැතුව ඊට සංකීර්ණතාවයෙන් අඩු ව්‍යාපෘතිවලදී අපිට නිදිනදා බැංකුවේදී හම්බ වෙන ව්‍යාපෘතිවලදී අපි දැනුමක් යම් ප්‍රමාණයකට හදාගෙන ඒ දැනුම පාවිච්චි කරලා අර ව්‍යාපෘතිවල ස්වභාවය දෙස බලමින් ඔයගොල්ලන්ට පුළුවන්ද අපි කියන pertinent questions කියලා. මම දන්නේ pertinent questions කියන නිශ්චිතව ගැළපෙන ඊටාම ඉලක්කගත ප්‍රශ්න අහන්න පුළුවන්. අපිට අහන්න පුළුවන් ගෙදරක් හදන්න එන මිනිස්සයාගෙන් නිවාසනයක් ගන්න එන මිනිස්සයාගෙන් අහනවා ඔයාගේ ගෙදර හදන තැන පස් තත්ත්වය බැලුවද? භූමිය කොහොමද? ගිලා බහිනවද?
දැන් ඒ ප්‍රශ්නේ අපි අහනකොට ඒක මොන තරම් ගැළපෙනවද කියන එක අපි තීන්දුව කරනවා. කෙනෙක් ගයක් හදන්න එනවා. අපි හිතමු අපි ලංකාවේ භූවිද්‍යා සමායන ගොඩනැගිලි පර්යේෂණ ආයතනයේ සහ භූවිද්‍යා පතා සමීක්ෂණ කාර්යාංශය විසින් තීන්දුව කරපු ප්‍රදේශ තියෙනවා ඉදිකිරීම වලට නුසුදුසුයි කියලා. ඒ වගේ ප්‍රදේශ තමයි හාලිඇල යම් ප්‍රදේශ තියෙනවා, පස්සර සමහර ප්‍රදේශ තියෙනවා, පේරදිනිය නගරයේ තියෙනවා. මේ වගේ යම් යම් ප්‍රදේශ තියෙනවා ඉදිකිරීම වලට නුසුදුසුයි කියලා. දැන් උදාහරණයකට කවුරු හරි පේරදිනිය නගරය ගැන අදහසක් තියෙන දරුවෙක් ඉන්නවා නම් බලන්න පුළුවන් පේරදිනිය නගරේ යම් කොටසක් ඉදිකිරීම වලට නුසුදුසුයි කියලා තියෙනවා. එහෙම ඇහුවට කමක් නැහැ. මොකද ඒක නිශ්චිතව දකින්න අහන්න තියෙන හොයාගන්න පුළුවන්. එහෙම නැතුව අපෙන් එනවා ගම්පහ නැත්තම් කොළඹ නැත්තම් හවුමගම එහෙම නැත්තම් කුරුණෑගල වගේ ප්‍රදේශයක මිනිස්සෙක් එනවා, ගාල්ලේ මිනිස්සෙක් එනවා. අපි හිතමු මේ තදාසන ප්‍රදේශයක කොළඹ තදාසන ප්‍රදේශයක කෙනෙක් ඇවිල්ලා නිවාසනයක් ඉල්ලනවා. අපි එයාගෙන් ප්‍රශ්නයක් අහන්න නැත්නම් අනුරාධපුරෙන් එනවා, පොළොන්නරුවෙන් එනවා, අහනවාද ඔය ප්‍රශ්නය. මොකද ඒ නිශ්චිත ප්‍රශ්න ප්‍රමාණය පවා තීන්දුව කරගන්න අපිට යම් ප්‍රමාණයක දැනුමක් ඕන. අපි එතකොට අර මම කිව්ව pertinent question කියන එක කියන්නේ හරියටම නිශ්චිතව ඉලක්කගතකොට ගැළපෙන ප්‍රශ්න ඉදිරිපත් කිරීමට යම් දැනුමක් තමයි මේ අපි එකතු කරන්නේ. ඒකෙදී අපේ වැඩි අවධානය මූල්‍ය පැත්තට යොමු වෙනවා. වැඩි අවධානය මූල්‍ය පැත්තට යොමු වෙන හේතුව අපි මූල්‍ය සපයන නිසා. ඩෙවලොප්මන්ට් ෆයිනෑන්ස් සංවර්ධනයට මූල්‍ය සපයන්නේ අපි. ඔගොල්ලෝ වැඩ කරන ආයතන. බැංකුවල නැත්නම් මූල්‍ය ආයතන. ඒ අදහසින් තමයි මේ ඉගෙන ගන්න. දැන් ඔන්න පොඩි බැලන්ස් එකක් හැදෙන්න ඕන. අපි ප්‍රශ්න අහන්න යනකොට ප්‍රොජෙක්ට් එකකදී අහන ප්‍රශ්න. කර්මාන්තයක් හදන්න එනවා. කර්මාන්තකරුවගෙන් අපි අහන්න යන්නේ ඔයා ගේන කර්මාන්තයට ගේන මැෂින් එකේ right නැත්නම් යන්ත්‍රයේ තාක්ෂණය මෙන්න මෙහෙම තාක්ෂණයක් තියෙනවා මෙහෙම තාක්ෂණයක් තියෙනවා ඔයා අයි මේ තාක්ෂණය ගේන්නේ කියලා අහන එකද අපෙන් අහන්න ඕන අපි අහන්න ඕන ප්‍රශ්නය. එහෙම නැත්නම් ඒ ගෙනන තාක්ෂණය ව්‍යාපෘතියට ගැලපෙනවද? ඒ තාක්ෂණය පවත්වාගෙන යන්න ඕන කරන දැනුම ඔබට තිබෙනවද? ඒ තාක්ෂණය වැඩි දියුණු කිරීමට නැත්නම් නඩත්තු කිරීමට යාවත් කාලින කිරීමට ඔබට පුළුවන්ද කියන වගේ ප්‍රශ්නද අපි අහන්නේ. මේ දෙකේ බොහොම සූක්ෂම තුලනයක් අපි කරගන්න ඕනේ. බැලන්ස් එකක් හදාගන්න ඕනේ. මොකද අපි ගිහින් කස්ටමර්ගෙන් අහන්නේ නැත්නම් ගනුදෙනු කරුවගෙන් කර්මාන්තකරුවගෙන් අහන්නේ ඔයා මැෂින් එකක් ගේනවා. ඒ මැෂින් එකේ ටෙක්නොලොජි එක ඕක නෙවෙයි දැන් තියෙන්නේ. ඕක නෙවෙයි අපි දැකලා තියෙනවා. මම දැක්කම මෙහෙම තියෙනවා. ජර්මනියේ මෙහෙම තාක්ෂණයක්. ඇයි ඔය ජර්මන් තාක්ෂණය ගේන්නේ තු මේ තාක්ෂණය ගේන්නේ කියලා ප්‍රශ්නේ අපි අහනවද? මේ ගැන අපි බොහොම තුලනය කරගත්ත අදහසක් තියෙනවා. අපි ඇසිය යුතු ප්‍රශ්න ප්‍රමාණයක් සහ අපිට අහන්න පුළුවන් නමුත් ඒ ඇසීම අපිද අහන්න ඕනේ. එහෙම නැත්නම් ඊට වඩා සුදුසුකම් ලත් ඊට වඩා අධ්‍යක්ීම් ලත් ඊට වඩා බලය ලත් පිරිසක්ද ඒක අසිය යුත්තේ කියන ගැටලුවට අපි. ඒක නිසානේ අපි නිවාසනයක් දෙන්න යනකොට නිවාසේ සැලසුම ඇඳගෙන ආවට පස්සේ ඒක ප්‍රාදේශීය සභාවෙන් අනුමත වුණාම නගර සභාවෙන් අනුමත වුණාම අපි ගිහිල්ලා අහන්නේ නැහනේ ඔයා කොහෙන්ද මේක අනුමත කරගත්තේ? කාගෙන් අහලාද කරගත්තේ? ඔයා බැලුවද මේකේ මායිමට අඩි කීයක් තියනවද කියලා? ඔයා මේකේ ඉරේලිය වැටෙන ප්‍රමාණය බැලුවද? මේකේ තට්ටු ප්‍රමාණය බැලුවද? අපි ඒව අහන්න යන්නේ. අපි අහන්නේ මොකද්ද? ප්‍රාදේශීය සභාවෙන්, නගර සභාවෙන් නැත්නම් පළාත් පාලන ආයතනයේ මේ ගොඩනැගිල්ලට අනුමැතිය සැලසුමට ලබා දී තිබේද? එහිදී ඒ අනුමැතිය යම්කිසි සුවිශේෂී කොන්දේසි වලට යටත් වේද? චරය අපි අහන්නේ. අපි එතෙන්දී අහන්න ගියොත් එහෙම ඔයා මේ ගොඩනැගිල්ලේ නිදන කාමර තියනවා ගෙදර නිදන කාමර වල දිග අඩි මෙච්චරයි පළල අඩි මෙච්චරයි ඒක ගැලපෙනවද? ජනෙල් මෙච්චරයි තියෙන්නේ ජනෙල් ප්‍රමාණය ගැලපෙනවද කියන ප්‍රශ්නේ අපි අහන්නේ. මොකද ඒක නෙවෙයි අපේ අභිප්‍රාය. අන්න අපි ව්‍යාපෘති සම්බන්ධයෙන්
අපේ අවධානය යොමු කරනකොට ගන්න යන විදිහ. දැන් ඔන්න මම ටිකක් වෙලා පැහැදිලි කරා අපි මේ සබ්ජෙක්ට් එකට මේ මොකද මේ නැත්තම් මේ කොටස සබ්ජෙක්ට් එකේ කොටසට එනකොට ඕගොල්ලෝ පොඩ්ඩක් ප්‍රශ්නයක් කරගන්න මොනවද මේ කියන්නේ මොකද්ද මේකේ මේ උගන්වන්නේ මොනවද ඇයි මේවා අපි අහන්නේ මේවා අපි දැනගන්න ඕනේවද මේවා බැංකු වලට අදාළ නැහැ අපි කරන්නේ සල්ලි දෙන එක අපි කරන්නේ ණයක් ඉල්ලන් આવොත් ණයක් දෙන එක නිසා මෙච්චර දේවල් මේ මොනවද අපි අහන්නේ කියන ගැටලුව හදාගන්න නැති වෙන්න තමයි මම ඔය මූලික පැහැදිලි කිරීමක් කළේ හරිද ඒ කියපු ටික පැහැදිලිද නැත්නම් තව මොන හරි එකේ ගැටලු තියෙනවද මම මේ කියපු කාරණාවල මම පොඩ්ඩක් වෙලා ගත්තා සමහර උදාහරණ දෙමින් ඕගොල්ලොන්ට එදිනෙදා දකින්න හම් වෙන උදාහරණ දෙමින් සහ ටිකක් එහා පැත්තට ගියපු සමහරලාට ටිකක් ඕගොල්ලන්ට තරමක සංකීර්ණ උදාහරණ ගෙනීමෙන් පෙන්ලා දුන්නා ඇයි මේක මේ විදිහට ඉගෙන ගන්න කියලා. කො අනිත් දරුවෝ ටික right අපේ කවුද එක පුතේකට මම හිතන්නේ ටෙක්නිකල් ප්‍රශ්නයක් එනවා ඉෂාන් උදාර චන්දික. එයාට සරින් සැරේ මම හිතන්නේ පන්තියේ ටෙක්නිකල් ප්‍රශ්නයක් එනවා වගේ පේනවා. සිග්නල් නැතුව ඉන්න ඇති මම හිතන්නේ. ඩේටා සිග්නල් ප්‍රශ්නයක් ඇති. මම මේ පුතාගේ මූණත් අද තමයි දකින්නේ. අලුත් දරුවෙක්ද දන්නේ නැහැ පන්තියට. හරි කමක් නැහැ. කමුත් නිතරම සම්බන්ධ වෙන පුතේ මේ මොන හරි ඩේටා ප්‍රශ්නයක් ආවත් ආයෙ සම්බන්ධ වෙන්න. right. අලුත් එහෙනම් පුතේ ඔයාලට සෑහෙන දේවල් ටිකක් හොයාගන්න තියෙනවා ටියුට් ටික අපේ මට තව එකක් අහගන්න ඕන ඕගොල්ලන්ගෙන්. හොඳ වෙලාවට මට ඒක මතක් වුණේ මේ පුතා අලුත් කියපු නිසා මට ඒක අහන්න ලේසි. දැන් අපේ මේ පන්ති දිගට පින දරුවෝ ටික කවුද? සුජිත්, ඉසුරු, දුලිප් ඒගොල්ලෝ කියන්න පුතේ. දැන් මේ ලෙක්චර්ස් ඕගොල්ලන්ට ආයේ කොහෙද බලන්න තියෙන්නේ? අපි මේ කරන ලෙක්චර් එක මේ වීඩියෝ එක කොහොමද බලන්නේ? බලන්න අවස්ථාව තියෙන්නේ කොහෙද? YouTube එකේ තියෙනවා සර්. YouTube එකේ නිකම්ම ඕන කෙනෙකුට බලන්න තියනවද පුතා? ඔව් බලන්න පුළුවන් ඉන්ස්ටිටියුට් එක සබ්ස්ක්‍රයිබ් කරොත් එහෙම මම බලන්න පුළුවන් සර්. Google Classroom එකේ link එක දාන්න. ඉන්ස්ටිටියුට් එක සබ්ස්ක්‍රයිබ් කරාට පස්සේ ඉන්ස්ටිටියුට් එක ඇතුළට ගිහින් බලන්න පුළුවන්. නෑ ඕන් සර්ච් කරලා අපිට බලන්න පුළුවන්. මම නම් සර් ස්ක්‍රීන් රෙකෝඩ් එක දානවා. එතකොට මට ඕන වෙලාවක තියෙනවා. නෑ දැන් අපි හිතන්නේ දැන් මම මේ අද කර දානවා. මොකද පුතේ? Google Classroom එකේ link එක දානවා IBSL එකේ. ඒකට link එකෙන් ගියොත් විතරද බලන්න පුළුවන්? එහෙම නැත්නම් මම නිකන් YouTube එකේ ඉන්නලා බලන්න බැරිද මට? නිකන් ගියත් බලන්න පුළුවන් සර්. පුළුවන්. ඔව් පුළුවන් සර්. ආ කියන්නේ මේ ලෙක්චර් එක ෆ්‍රී ඕන කෙනෙකුට තියෙනවා. ඔව් සර්. ක්ලාස් ආවත්නත් බලන්න පුළුවන් ඕන සර්. ඕකේ. අපි මේ දැන් මම මෙහෙම මම ඔයගොල්ලොත් එක්ක මේ පුංචි අදහසක් ගන්න මම මොකද මම මේක කලින් දැනගෙන හිටියේ නෑ. YouTube ගිහිල්ලා IBSL කියලා දාන්න ඕන පුතා. තියෙනවා සර්. මම ඉන්ස්ටිටියුට් බැංක් ඔෆ් ශ්‍රී ලංකා. කැටගරි වයිස් දාලා නැහැ සර්. හොයන්න ඕනේ කොහෙද තියෙන්නේ කියලා. ඕකේ සර්. ඉන්ස්ටිටියුට් එක ඇතුළට යන්න මේ මේකට යන්න ඕන සර්. ඉන්ස්ටිටියුට් එක ඇතුළට යන්න ඕනේ. ඉන්ස්ටිටියුට් එකේ අර ලින්ක් මේ පේජ් එක ඇතුළට යන්න ඕනේ. හරි ඕකේ මම ගියා. ඉතාලම ප්ලේලිස්ට් කියලා තියෙන මොකද? වීඩියෝස් කියලා තියෙන වීඩියෝස් වලද ප්ලේලිස්ට් එකේද? ප්ලේලිස්ට් එකේ වෙනින්ම කැටගරයිස් කරලා තියෙනවා. ප්ලේලිස්ට් එකේ කැටගරයිස් කරලා තියෙනවා DABF IABF. ඔව් 2020 ගනේ ඔයගොල්ලෝ ඉන්නේ. ඔව් සර්. එතකොට ඒකේ view full playlist ගොඩක් අත ඉන්නවා සෑහෙන කාලෙකින් IBSL එකේ මොකද පුතා? ඕකේ සර් ඊට පස්සේ අපිට තෝරන්න පුළුවන් tamil නම් tamil english නම් english සිංහල නම් සිංහල. කොහොමද මේක තෝරන්නේ? ඔය D5S කියලා තියෙන සර් සිංහල. S කියලා කියන්නේ එතකොට අපේ සබ්ජෙක්ට් එක තෝරගන්නේ කොහොමද පුතේ? ඒකේ තියෙනවා D9 කියලා තියෙනවා සර්. D9 ඒ කියන්නේ මම D9ද? D සර් ගෙන්නේ පොඩ්ඩක් ඉන්න.
alright මේ D9 මේ තියෙන්නේ අපි බලමු D8 sir, D8. D8 මේ තියෙන්නේ අපි යාට චක්‍රයේ මට යැපෙන්නට ඕනේ සම්පූර්ණ ප්‍රාර්ථනාවක් හැදෙන ක්‍රමවේදයක් හදන්න ඕනේ කියලා අදහසක් කියනවා. යාගේ තමන්ගේ හරි මට අදහසක් ආවා. හරි. ඒ කියන්නේ ඕනම කෙනෙකුට ගිහිල්ලා ඕනම් බලන්න පුළුවන් නේ. right හරි. හොඳයි මම මටත් ඔය ගැන අදහසක් ගන්න අවශ්‍යතාවයක් තිබුණා. හරි දැන් අපි එතකොට අපි කතා කරමින් හිටියා ප්‍රොජෙක්ට් එකකට එන හැටි ඒකේ වැදගත්කම මේක ඇයි අපි පාඩම් කරන්න ඕන කොයි කච්චර දුරකටද පාඩම් කරන්නේ එහෙම මෙන්න මේ තරම් දුරකට පාඩම් කළ යුතුයි කියන තැනකට අපි ඔන්න අදහස හදාගත්තා. ඊට පස්සේ මේක තුන්වෙනි පැරග්‍රාෆ් එකේ කියනවා කාලය සීමා සහිත නිසා ව්‍යාපෘතියකට වෙන්වන සම්පත් ප්‍රමාණය හා එහි විෂයපතයද කලින් නිශ්චය කරනවා. දැන් අපි ප්‍රොජෙක්ට් එකක් විදියට වෙනම ගන්නකොට මේ ප්‍රොජෙක්ට් එකේ සම්පත් ප්‍රමාණයක් යොදවන්න තියෙනවා. ඒක මූල්‍ය සම්පත් වෙන්න පුළුවන්, ස්වභාවික සම්පත් වෙන්න පුළුවන්, මේ ශ්‍රමය වෙන්න පුළුවන්, වෙනත් මොනවා හරි සම්පතක් යොදවන ප්‍රමාණය සහ මේ විෂයපතය මොනතරම් ප්‍රමාණයක මේ ව්‍යාපෘතිය ඇතුලේ අපි කටයුතු කරනවද කියන එක මුලින්ම තීන්දුව කරන්න ඕන. අන්න මම අර කලින් කියපු මධ්‍යම අධිවේගී මාර්ගය වගේ එකක් ඔළුවේ තියාගන්න. නැත්තම් ගයක් හදනවා කියන එක ඔළුවේ තියාගත්තත් ප්‍රශ්නයක් නැහැ. එතකොට තියෙනවා ආරයි. මම කලින්ම දන්නවා සිමෙන්ති කොච්චරද, ගඩොල් කොච්චරද, වැලි කොච්චරද, මොනතරම් පෙදරේරුව නැත්තම් යනවාද, මොනතරම් මේසලා යනවාද, මොනතරම් වඩු බාස්ලා යනවාද ආදී වශයෙන් දේවල් ටික මම කලින් තීන්දුව කරනවා. ඒක එතකොට ඒ අනුව තමයි මට ව්‍යාපෘතිය පිළිබඳව එක කොනක සිට අනිත් කොනට යන වැඩපිළිවෙල තීන්දුව හරියට පේන්නේ. ඊට පස්සේ කියනවා ව්‍යාපෘතියක් සුවිශේෂී වන්නේ එය චර්යානුගත ක්‍රියාපිළිවෙලින් බැහැරව නියමිත මෙහෙයුම් ප්‍රමාණයකින් සම්පන්න වීම නිසා. අපි ඉදිරියදා කරන අර රුටීන් එක නැත්තම් එකම විදිහට කරගෙන යන ක්‍රියාවලියකින් පොඩ්ඩක් එළියට ගිහින් නිශ්චිත මෙහෙයුම් ප්‍රමාණයක් තීන්දුව කරනවා. බිම් සකස් කිරීම, පදනම සකස් කිරීම, ගොඩනැගිල්ලේ බිත්ති ඉදි කිරීම නැත්තම් වහලා හදන එක ආදි වශයෙන් අපි ගෙදරක් හදනකොට නිශ්චිත මෙහෙයුම් ප්‍රමාණයක් ගැන කතා කරනවා. ෆැක්ටරි එකක් කරන මිනිස්සෙක් නැත්තම් කර්මාන්තශාලාවක් කරන මිනිස්සෙකුට නිෂ්පාදනය කරනවා, අමුද්‍රව්‍ය වෙනවා, නිෂ්පාදනය කරනවා, නිමි භාණ්ඩ සකස් කරනවා, වෙළඳ පොළට යවනවා කියන මේ චර්යානුගත ක්‍රියාවලියෙන් එළියට ගියපු නියමිත මෙහෙයුම් ප්‍රමාණයක් විදිහට අපි මේ ප්‍රොජෙක්ට් අඳුර ගන්නවා. ඊට පස්සේ කියනවා එම මෙහෙයුම් කිසියම් නියත ඉලක්කයන් ප්‍රමාණයක් ළඟා කර ගැනීමට යොදා ගන්න. මේ එක එක මෙහෙයුම මොකක් හරි ඉලක්කයකට. මෙන්න මේක කරොත් මේ ටික තමයි අපේ නිශ්චිත ඉලක්කය මේ අදාළ ව්‍යාපෘතිය. ඒ නිසා සාමාන්‍යයෙන් එකට ක්‍රියා නොකරන පුද්ගලයන් මෙන්න මේක වෙනස් ආයතනද ව්‍යාපෘතිවලදී එක්ව මෙහෙයුම් වල නිරත වෙනවා. මේක අපි සාමාන්‍ය බිස්නස් එකේදී අපි කර්මාන්තකරුවෙක් සුළු මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවෙක් එදිනදා ව්‍යාපෘතිය ඇතුළේ ඉන්න සේවකයෝ ටික වෙනස් සමහරවිට ඊට වඩා වෙනස් අය කර්මාන්තශාලාවක් අලුතෙන් හදනකොට එතෙන්ට එනවා. හැබැයි ඇවිල්ලා ඒගොල්ලෝ අර කියන නිශ්චිත මෙහෙයුම් ටික කරමින් අවසාන ඉලක්කය කරා ළඟා වෙන්න උත්සාහ කරනවා. මෙහෙම යමක් තීන්දුව කරපු දේවල් ටිකක් කරනකොට ව්‍යාපෘතියේ ජීවන චක්‍රයක් ලයිෆ් සයිකල් එකක් එනවා. ව්‍යාපෘතියක ජීවන චක්‍රය පුතා එක ආයතන එක විදිහට මේක නිර්වචනය කරනවා. සමහර අය පියවර 5ක් තියෙනවා. තව සමහරු පියවර 3ක් තියෙනවා කියලා. තව සමහරු පියවර 4 5 6 මේ නිශ්චිත. එහෙම එක් අයට ගැලපෙන විදිහට මේකේ ජීවන චක්‍රය යම් යම් අවස්ථාවලට කඩලා පෙන්වන්න වෙන් කරලා පෙන්වන්න හදනවා. නමුත් අපි අවබෝධයේ පහසුව සඳහා තමයි අද මේ අපේ ටියුට් එක පාවිච්චි කරන්නේ. ඒකදී කියනවා නියත කාල සීමාවක් තුල මෙහෙවන හේයින් ව්‍යාපෘති නියත අවධි ප්‍රමාණයකින් සමන්විතයි. නියත අවධි ප්‍රමාණයකින් සමන්විතයි. ඒ අවධි එකිනෙකට අනුපිළිවෙලින් මෙහෙයවීම මගින් එම අවධි එකිනෙකට අනුපිළිවෙලින් මෙහෙයවීම මගින්
ව්‍යාපෘතියක සාර්ථකත්වය මත හරියට පිළිවෙලකට කරගෙන යනකොට මේ ඇමරිකානු ව්‍යාපෘති කල්පනා කරන ආයතනයේ කියනවා නියත අවධි 4ක් තියෙනවා කියලා. මම මේ ඔයාලට අදහසක් ගන්න තමයි මේ නිශ්චිත කතාවක් ගේන්නේ. එහෙම නැතුව මේක අවධි 4 අවධි 5ක් වෙනවද කියලා වෙන තැනක තියෙනවා කියන එක ගැන කලබල වෙන්න එපා. ඒක කියනවා ප්‍රවේශ ව්‍යාපෘතියකට ප්‍රවේශ වෙන එක අවධියක්. පටන් ගන්න ඉනිෂියේෂන්. මේකට අපි එක එන සැලසුම් කිරීම ක්‍රියාත්මක කිරීම සහ හමාර කිරීම. මේ 4ක් තියෙනවා කියලා කියනවා. ඉනිෂියේෂන්, ප්ලෑනින්, එක්සිකියුෂන් and ක්ලෝස් අවුට්. මේක වගෙනකොට කියන්න පුළුවන් නෑ ඔය 4 නෙමෙයි ඊට පස්සේ වෙන විදිහකට තව ගන්න පුළුවන් මේකේ පසු විපරම කියලා තව එකක් ගන්න පුළුවන් ය ආදි වශයෙන් මේක ගැන තව මීට වඩා එහා පැත්තට ගිහින් කතා කරන්න පුළුවන්. ඒ ගැන කලබල වෙන්න එපා. මේ අපි දැනුම් එකතු කරනවා අපේ අවබෝධය සඳහා. ඒක කියනවා ප්‍රවේශයේදී ව්‍යාපෘතිය ආරම්භ කිරීමට අවශ්‍ය කටයුතු සිද්ධ වෙනවා. ප්‍රවේශයේදී ඉනිෂියේෂන් එක. කණ්ඩායමක් තෝරාගෙන තොරතුරු එක රාශී කරනවා. නායකත්වයට සුදුසුකම් පත් කර ගැනීම ආදී සිද්ධ වෙනවා. දැන් මේ කියන්නේ ප්‍රොජෙක්ට් එකක් කියන එක දිහා පොදුවේ බලලා තොරතුරු එකතු කරනවා. නායකත්වයට කෙනෙක් පත් කරනවා. ඊට පස්සේ කියනවා විෂයපතය නිශ්චය කරගත් පසු විෂයපතය නිශ්චය කරගන්නවා. මෙන්න මේක කරන්න යන්නේ කියලා. අවශ්‍ය ප්‍රමාණය එකතු කරගන්න. අපර දෙන්න පුතේ. හරි. ඊට පස්සේ සැලසුම් කරනවාදී සවිස්තර කාලසටහනක් නිශ්චය කරගන්න. සවිස්තර කාලසටහනක් ටයිම් ටේබල් එකක් හදනවා. ඒකල ව්‍යාපෘතියේ අයවැය පුරෝකථනයක් කරනවා. කොහොමද වෙන්නේ වියදම් මෙන්න මෙහෙම වෙයි කියලා පුරෝකථනයක් කරනවා. අපි ගියක් හදනකොට එහෙමද කරන්නේ? සැලසුම් අවධිය ජීවන චක්‍රයේදී එක්තැනකදී අවසන් නොවන අතර එය මුළු චක්‍රය පුරාම වරින් වර නිවැරදි ඉලක්කය කරා ළඟා වෙන බවද යන්න තහවුරු කරගැනීමෙන් ක්‍රියාත්මක වෙනවා. මේ සැලසුම් කිරීම කියන එක අපි මුලින් සැලසුම් කරනවා. හැබැයි වතාවෙන් වතාවට අපි සැලසුම් කිරීම එක ඉන්නට ඕන. සමහර වෙලාවට අපිට විවිධ කරුණු නිසා ව්‍යාපෘතිය ගමන් මඟ එහෙට මෙහෙට වෙනස් වෙනවා. ගයක් හදාගෙන යනවා කියලා හිතන්න. අපි ගෙවල් හදනකොට ඕගොල්ලෝ මේ ගයක් හදලා එකකින් තියෙන දරුවෝ ඉන්නව නම් දන්නවා ඇති හදිසියෙම මහා වැහි කාලයක් එනවා. අධික වැසි සමයක් එනවා. ඒ අධික වැසි සමයේදී අපිට ව්‍යාපෘතිය සමහරලාට කරගෙන යන්න බැරි වෙනවා. එතකොට සැලසුම නැවත කළ යුතුයි. අපි සැලසුම් කරලා ආරම්භ කරලා යම් ප්‍රමාණයකට යනකොට අන්න ව්‍යාපෘතියට බලපාන නිශ්චිත වෙනත් කාරණාවක් ඇවිල්ලා අපිට දැන් සිද්ධ වෙනවා ව්‍යාපෘතිය දිහා නැවත සැලසුමක් විදිහට බලන්න. ඒකයි මේ කියන්නේ. වරින් වර සැලසුම් කරන්න වෙනවා. ක්‍රියාත්මක කිරීම යනු කලින් නිශ්චය කරගත් ව්‍යාපෘතියේ විවිධ කර්තව්‍යයන් කලින් හිතපු කර්තව්‍යයන් එකිනෙක පිළිවෙලට ඉටු කරනවා. හරි පිළිවෙලකට කරගෙන යනවා. ඒ කියන්නේ බිම් සකස් කරනවා ගෙදර හදන්න, පොළොව හදලා, පදන නැත්නම් ෆවුන්ඩේෂන් එක හදලා තමයි බිත්ති බඳින්නේ. එහෙම නැතුව බිත්ති බඳලා නෙවෙයි අපි බිම සකස් කරන්නේ. අන්න ඒ තරම් සරලයි මම මේ කියන කතාව. වහලා ගහන්න නම් අඩුම ගානේ කණු ටිකක් හරි තියෙන්න ඕන. එහෙම නැතුව වහලා ගෙලිය වෙන කොහේ හරි හදලා ගේන්න බෑ. එහෙම කරන්න ඕන වෙලාවල් තියෙන්න පුළුවන්. සමහර කර්මාන්තශාලාවක වහලා යකඩෙන් හදන වහලක් වෙන කරගෙන හදලා ගෙනල්ලා උඩින් තියන්න. එතකොට බිත්ති බඳින ගමන් වහලක් වෙන කොහේ හරි හැදෙනවා. ඒක හැබැයි කලින් තීන්දුව කරලා තියෙනවා. හරි මම මේ ගැන පස්සේ ඔයගොල්ලන්ට පුංචි පාඩමක් යනවා පොඩි කොටසක් කියලා දෙනවා ඒක කරන හැටි. එක් එක් කර්තව්‍ය කණ්ඩායමේ විශේෂිත පුද්ගලයෙකුට හෝ කීප දෙනෙකුට පවරා වගකීම් පවරලා ඔවුන් විසින් ඉටු කරන අන්දම නායකත්වයේ විසින් නිරීක්ෂණය කරනවා. ඒ කියන්නේ බාසුන් නැහැ කෙනෙකුට ගේ හදන්න දීලා අපි මේසන් බාස්ට ගේ හදන්න කියලා අපි බලනවා. එයා හරියට හදාගෙන යනවා. අපි දන්නේ නැහැ බිත්තිය හදන්න. හැබැයි එයා වැඩේ කරනවාද කියන එක අපි බලනවා. එයා අපි දන්නේ නැහැ බිත්තිය කොහොමද කෙලින් හදන්නේ කියලා. නමුත් නායකත්වයේ ඉන්න කෙනා බලනවා අදාළ කර්තව්‍යයට සිද්ධ වෙමින් යනවා. තාක්ෂණික වශයෙන් දේවල් බලන්න ඕන නම් අපි තාක්ෂණික නිලධාරියෙක් යොදමු. ඊට පස්සේ කියනවා නිවැරදි විය යුතු යම් අංශයක් තියෙනවා. වරදක් වෙලා තියෙන නිවැරදි වෙන්න ඕන අංශයක් තියෙනවා. එය නොපමාව කිරීම මගින් අපි වෙලා ගන්නේ නැහැ ඉක්මනට කරනවා. අපි දකිනවා වැරදි විත්තියක් බඳලා වැරදි විදිහට යම් කිසි දෙයක් කරලා නම්
ඒක නොකමාදි කරලා කිරීම මගින් සීමිත සම්පත් අපත යාම වළක්වනවා. මොකද සම්පත් අපත යාම වළක්වනවා. අපි ගඩොල් ටික විනාශ වෙන එක නවත්තනවා. සිමෙන්ති අපත ගිහිල්ලා නවත්තනවා. අන්න ඒ වගේ මේ පුහුම සරල තැනක ඉඳලා මම කියනවා ඒවා තේරුම් ගන්න. මේ අපි කරන වැඩ. ඊට පස්සේ හමාර කිරීම යනු ඉවර කරනවා කියලා කියන්නේ නිශ්චය කරගත් ඉලක්ක සපුරාගත් පසු නිශ්චය කරගත් ඒවා ලකුණු සපුරලා ඉවරයි දැන්. ඒවා ලේඛනගත කරලා සම්පූර්ණ මූල්‍ය වාර්තා සකස් කරනවා. ලේඛනගත කරලා වැඩ කරපු හැටි. මූල්‍ය වාර්තා හදලා ව්‍යාපෘති අයිති පාර්ශවයට ඉදිරිපත් කරනවා. මේක පොදු කියන්නේ. අපි වෙනම ව්‍යාපෘතියක් විදිහට වෙනම කෙනෙක් කරනවා නම් ඒකයි ව්‍යාපෘති අයිති කෙනාට බාර දෙන්නේ ඔක්කොම කරාට පස්සේ. ව්‍යාපෘති කණ්ඩායම විසුරුවා දමන අතර. ව්‍යාපෘතියට එකතු කණ්ඩායම විසුරුවල් දානද සම්පූර්ණ නම් ශේෂ වූ සම්පත් තිබෙනවා. ඉතිරි වෙලා තියෙනවා නම් මොන හරි සම්පත් ප්‍රමාණයක්. ඒවා මතු භාවිතයට ගත හැකි වන පරිදි අයිතිකරුවන් වෙත නැවත ලබා දෙනවා. මේ බොහොම සරලව පැහැදිලි කරේ මේ වගේ විදිහට තමයි දෙන්නේ කියලා. නමුත් මේක මීට වඩා සංකීර්ණ වෙන්න පුළුවන්. බෙහෙවින් සංකීර්ණ වෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි දැන් එතෙන්ට ඊළඟට යනවා ව්‍යාපෘති ශක්්‍යතා අධ්‍යයනය කියන තැනකට. මේ පාඩම මෙන්න මේ ටික මේ ව්‍යාපෘති ශක්්‍යතාව කියන පාඩම විභාගයේදී වරක් හෝ දෙවරක් විමසා සිටියා. ප්‍රශ්න ඇහුවා. ශක්්‍යතාවය කියන එක තේරුම් ගත්තද කියන එක තමයි ප්‍රශ්නයෙන් ඕගොල්ලන්ගේ බලාපොරොත්තු වුණේ. අපේ උත්තරය බලාපොරොත්තු වුණේ. මොකක්ද ශක්්‍යතාවය? ඒක තේරුම් ගත්තද ව්‍යාපෘතියක කියන එක තමයි. දැන් අපි එතෙන්ට යන්න කලින් මේ තාක් මම කරුණු ටිකක් කීව ටිකක් වෙලා දැන් මෙතෙක් කියපු කරුණු ටික පැහැදිලි වුණාද? මෙතෙක් කියපු කරුණු පැහැදිලි වුණාද? මට chat box එකේ කියන්න පුතා. දැන් අපි මොන පියවරෙන් පියවරින් යලා ව්‍යාපෘතියක ජීවන චක්‍රයක් ගැන සාකච්ඡා කළා. දැන් තැනකට අපි ගෙනාවා ව්‍යාපෘති කියන එක. ඊට පස්සේ කස්ටමර් කෙනෙක් ආවොත් ණයක් ගන්න ආවහම අන්න අපි වෙනදා අපි ණයක් දෙනවා, රයිට් හරි හොඳ ඒවා සුරකුමක් දෙනවා, අපේ පොලි අනුපාතය මෙච්චරයි, ගෙවන කාලය මෙච්චරයි, මෙන්න මේ කොන්දේසියටද ගෙවනවාද, බොහොම සන්තෝෂයි කියලා ණයක් දෙන එකට තව පොඩ්ඩක් අගේ එකතු කරා. වෙනදට වඩා ටිකක් දැන් ඔන්න අහන්න අපි ප්‍රශ්නයක් අහලා නැත්නම් ඇගීමට ලක් කරන්න වැඩිපුර කරුණු ටික ඉගෙන ගත්තා. හැබැයි ඇගීමේදී අපි ඇසිය යුතු නොයුතු ප්‍රශ්න ගැන අපේ අවබෝධය හදාගන්න ඕන. අර මං කිව්වේ මොනවාද ගෙදරක් නිවාසනයක් ගන්න දෙන මනුස්සයෙක්ගෙන් අපි ප්ලෑන් එක අනුමත වෙච්ච හැටි ප්ලෑන් එකේ තියෙන දේවල් අපි අහන්නේ නැහනේ. ගෙදර සැලසුමේ ජනේල කොච්චර දේව අහන්නේ නැහැ. මොකද ඒක නෙවෙයි අපේ අභිලාෂ. හැබැයි අනුමැතිය වැදගත්. අනුමැතිය දීලා තියෙන කොන්දේසි වලට යටත්වද කියන එක වැදගත්. හැබැයි අනුමැතිය දෙනකොට සලකා බැලුවේ මෙන්න මේ නිශ්චිත තාක්ෂණික කරුණුය කියන එක අපිට සමහර වෙලාවට වැදගත් නොවෙන්න පුළුවන්. මූල්‍ය සපේන ආයතන විදිහට. right. ඔන්න එහෙමනම් දැන් යනවා තව පොඩි වැදගත් කාරණාවක් කියන්න. හරි. එතෙන් යන කලින් අපි හැමදාම කරනවා වගේ පොඩ්ඩක් මේකෙන් පිටට පැන අපි අර නැත්තම් මේක එකම විදිහට යනකොට එපා වෙන්න ගන්නවනේ. එන පොඩ්ඩක් පිට පැනලා අපි ප්‍රශ්නයකට යමු. මම මෙහෙම ප්‍රශ්නයක් අහනවා. සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තයක සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවෙක් තමන්ගේ ධාරිතාවය නිෂ්පාදන ධාරිතාවය කියලා අපි කියමු. නිෂ්පාදන ධාරිතාවය 30%කින් වැඩි කරන්න ආයෝජනයක් කරන්න යනවා ව්‍යාපෘතියක් විදිහට. එතෙන්දී ඒ සඳහා ගොඩනැගිල්ලක් ඉදි කරන්න යනවා. යන්ත්‍ර සූත්‍ර වැඩි කරන්න හදනවා. මේ ධාරිතාවය ළඟා කරගන්න. 30%කින් ධාරිතාව වැඩි කරන්න. දැන් පොඩක් ඉගෙන ගත්තා. පොඩි කාරණා ටිකක් ඉගෙන ගත්තා. සහ ඔයගොල්ලෝ දැනටමත් කරුණු දන්නයි. දැන් මෙහෙම කෙනෙක් එනවා
බැංකුවේ මූල්‍ය අපේක්ෂාවෙන්. ඔහු කියනවා මේ කරන්න යන අලුත් ව්‍යාපෘතියට ඔහුගේ වියදම මුළු වියදම රුපියල් මිලියන 2ක් මුළු වියදම. ඒකෙන් මිලියන 0.5ක් නැත්නම් රුපියල් ලක්ෂ 5ක් දායකත්වයේ නැත්නම් කර්මාන්තකරුවාගේ පාර්ශවයෙන් එකතු කරනවා මේ ව්‍යාපෘතියට. ඒ කියන්නේ එකකින් අදහස් කරන්නේ ණය ගැනීම විදිහට බලාපොරොත්තු වෙනවා රුපියල් මිලියන 1.5ක්. කර්මාන්තකරුවෙක් කෙනවා ධාරිතාවයේ 30%කින් වැඩි කරන්න හදනවා නිෂ්පාදනයේ යම් කිසි නිෂ්පාදනයක්. ඒකට ගොඩනැගිල්ලක් යන්ත්‍ර සූත්‍ර අවශ්‍යයි කියලා ඔහු කියනවා. මුළු වේදම රුපියල් ලක්ෂ 20ක් කියලා කියනවා. ඒකෙන් ලක්ෂ 5ක් කර්මාන්තකරුවා විසින් තමන්ගේ දායකත්වයේ විදියට යොදවනවා කියලා කියනවා. ඒ අනුව බාහිරින් සපය ගන්න වෙනවා. නැත්තම් මූල්‍ය සපයීමක් විදියට නැත්තම් බැංකු ණයක් විදියට තව රුපියල් ලක්ෂ 15ක් නැත්තම් මිලියන 1.5ක් අවශ්‍යයි කියලා කියනවා. හරි. ව්‍යාපෘතියක් ලෙස මේක බලුවොත් ඔයගොල්ලෝ ක්‍රෙඩිට් කියන සබ්ජෙක්ට් එකත් කරලා තියෙනවා. ණය කළමනාකරණය කියන විෂයත් හොඳ ඉගෙනගෙන තියෙනවා නම් මට හැමෝම එක්කෙනා එක ගානේ කියන්න උත්තර ප්‍රශ්න මේ ප්‍රශ්නයක් අහනවා මට එක උත්තරයක් ගානේ කියන්න එකක් ගානේ තමන් උත්තර දන්නේවා කියන්න මේ chat box එකේ ලියන්න අර මං කලින් කියපු pertinent questions අහනවා කිව්වනේ මම ගැළපෙන සහ වැදගත් ප්‍රශ්න ටිකක් අපි අහන්න යනවා දැන් අපි මොන වගේ ප්‍රශ්නද අහන්නේ මං ඔගොල්ලෝට හිතන ඕන ප්‍රශ්නයක් ඒ කියන්නේ ඕනම උත්තරයක් මෙතන කියන්න අපි බලමු ඒ උත්තර මම මේ අපි අර විභාගයට සූදානම් වෙනකොට පුංචි මේ වගේ විනාඩි 10ක් විතර අරගෙන අපි පොඩ්ඩක් ඉගෙන ගන්න උත්සාහ කරනවා දැන් මට කියන්න මොනවද අහන ප්‍රශ්න නිෂ්පාදන විකුණන ආයතන ගැන මොකක්ද පුතේ නිෂ්පාදනය විකුණන වෙනත් ආයතන ගැන නිෂ්පාදනය විකුණන වෙනත් ආයතන කියලා කියන්නේ තරගකරුවෝද නෑ එයාගෙන් නිෂ්පාදනය මිලදී ගන්න ආයතන ඒ කියන්නේ මිලදී ගන්න අය ගනුදෙනුකරුවන් කවුද කියන එක අහනවා රයිට් හොඳයි කවුද මිලදී ගන්න කියලා අහනවා කියලා තුෂාන්ත කියනවා කෝතා ප්‍රශ්න තව මොනවද අහන්නේ නිෂ්පාදනය වැඩි කරගන්න යන්නේ අලුත් තාක්ෂණයක් යොදාගෙන නම් ඒ තාක්ෂණයට ඒ කියන්නේ ඒක යන්ත්‍ර සූත්‍ර භාවිතා කරන්න පළපුරුද්ද තියනවද සේවකයන් ඉන්නවද ඒ සම්බන්ධ very good නව තාක්ෂණයක් යොදා ගන්නවද පැරණි තාක්ෂණයම මද යොදා ගන්න උත්සාහ කරන්නේ නව තාක්ෂණය යොදා ගන්නවා නම් මෙම තාක්ෂණය පිළිබඳ දැනුම තිබෙනවාද හැකියාව තිබෙනවාද හොඳයි වැදගත් හොඳයි ප්‍රශ්න උත්තර දෙකම හරි උත්තර දෙකම මම අගය කරනවා තව සුරකුම මොකද්ද හොඳයි ණයක් දෙන හින්දා සුරකුම මොකද්ද හොඳයි ඕකේ මම ආයෙත් කියනවා පුතේ ව්‍යාපෘතියක් දිහා බලන ඇන්ගල් එකෙන් බලමු අපි සුරකුම කියන ප්‍රශ්නේ වැරදි නෑ මේ එහෙම අහන්න ඕන ඕකේ තව මොනවද අහන ප්‍රශ්න පොදුලි ඔබේ පන්තිය තව කවුද ඉන්නේ මදුෂ ඉන්නවා ඊට පස්සේ සර් මදුෂා සෝරි සර් කෑෂ් ෆ්ලෝ එක අපිට බලන්න පුළුවන් නේද සර් මුදල් ප්‍රවාහ පිළිබඳව කලින් තිබ්බකද පුතේ පුරෝකතනය කලින් එකයි පුරෝකතන දෙකම සර් හොඳයි ඉතාම හොඳයි මුදල් ප්‍රවාහය බලනවා තිබුණු මුදල් ප්‍රවාහ කොයි ආකාරද මේ බලාපොරොත්තු වෙන ව්‍යාපෘතියෙන් පසු මුදල් ප්‍රවාහ වලට කුමක් සිදු වේද කියලා අපි මුදල් ප්‍රවාහ පිළිබඳ පුරෝකතනයක් සහ සත්‍ය තොරතුරු නැත්නම් පසුගිය තොරතුරු ගන්නවා පිළිගන්නවා ඉතාම හොඳයි ඊට පස්සේ දුලිප් කියනවා බෙදා හැරීම් ක්‍රමවේදය කොහොමද වැඩි වුණ ආකාරය ගැන ප්‍රශ්න අහනවා කියලා හොඳයි කො අපේ අලුත් දරුවා අලුත් එක්කෙනා මේ ලස්සන ෆොටෝ එකක් දාලා තින්නේ මේ මොකද්ද තරුණයා පත්තරේට ගත්ත ෆොටෝ එකක් දාලා තින්නේ නේද ලස්සන ෆොටෝ එකක් දාලා තින්නේ කොහොමද ඉෂාන් උදාර චන්දික උත්තර කෝ මේ අපේ පන්ති එහෙමයි පුතා අලුතෙන් ආපු දරුවා නිසා මම කියන්නේ අපි
පන්තියේ වරින් වර එහෙම ප්‍රශ්න අහලා පොඩ්ඩක් අපේ දැනුම අපි එකතු කර ගන්නවා අපි එහෙම ෂෙයා කර ගන්නවා මොකද විභාගයකට අපි මුණ දෙන්නේ. ඔව් තව උත්තර ඕන. කර්මාන්තකරුවෙක් 130ක ධාරිතාවය වැඩි කරන්න හදනවා ලක්ෂ 20ක් යනවලු ගොඩනැගිලි හදනවලු තන්ත්‍ර සූත්‍ර කියනවලු ලක්ෂ 5ක් අතින් දානවලු තව ලක්ෂ 15ක් බැංකුවෙන් ඕල්ලු මොනවද අහන ප්‍රශ්න. තාක්ෂණය ගැන ප්‍රශ්නයක් තියෙනවා. මුදල් ප්‍රවාහ ගැන ප්‍රශ්න තිබුණා. මිලදී ගන්නන් ගැන ප්‍රශ්න තියෙනවා. බෙදාහැරීම් ගැන ප්‍රශ්න තියෙනවා. සුරකුම් ගැන ප්‍රශ්න ඇහුවා. තව මොනවද? දැන් බැංකුවට ණයක් ගන්න ඇවිල්ලා අපි අහන ප්‍රශ්න මොනවද? සෝ දැන් එයාගේ ව්‍යාපෘති අයිතිකාර කෙනාගේ දායකත්වය මිලියන 5යිනේ. එතකොට අපි දෙන්න දැන් තාක්ෂණය ගන්න ඕන මොකක් හරි යන්ත්‍රයක් ගන්නවා අපි මූල්‍යණය කරන්න යන්නේ මොකද්ද කියන එක අපි හරියට මෙයාගෙන් අහලා දැනගන්න ඕනේ. ඉතින් හොඳයි. රුපියල් ලක්ෂ 20ක් වියදම් කරනවා කියලා කියනවා. ඒක ඇතුලේ ගොඩනැගිලි සහ යන්ත්‍ර සූත්‍ර තියෙනවා කියලා අපි කියලා තියෙනවා. ඒතර ලක්ෂ 5ක් ගේන්නේ දායකත්වයේ හැටියට මොන නිශ්චිත කාරණාව සඳහාද? එතකොට ඒ අනුව බැංකුව නැත්තම් මූල්‍ය ආයතනයේ මූල්‍ය විදිහට සපයන ලක්ෂ 15 මොන හේතු සඳහා නැත්තම් මොන අවශ්‍යතා සඳහා යොදා ගන්නවද? පැහැදිලි? හොඳයි. තව මොනවාද? තව මොනවාද අහන්න? chat box එකේ ලියන්න පුතා. මේ ව්‍යාපෘතිය සඳහා අවශ්‍ය කරන මානව සම්පත සහ ඔවුන්ගේ සඳහා යොමු කරන ආකාරය පිළිබඳ ඒ කියන්නේ ව්‍යාපෘතිය කරගෙන යන්නේ ප්‍රොඩක්ෂන් කැපැසිටි එක වැඩි කරන්නනේ හදන්නේ. එතකොට උන් පුහුණු කරන්න ඕනේ ඒ පුහුණු කිරීම කටයුතු සිදු වෙනවාද ඒ වගේ ආදි කටයුතු කොහොමද වෙන්නේ කියන එක. හොඳයි. මිනිස්සු කවුද ඉන්නේ? ඒ අයට පුළුවන්ද? ඒ අය ඇතිද? අලුතෙන් කට්ටිය ඕනද? මේ ගේන තාක්ෂණය අයට පුළුවන්ද කරන්න පාවිච්චි කරන්න නැත්නම් පුහුණු කරන්න ඕනද කියලා දෙන්න ඕනද? ඒ කියන්නේ මානව සම්පත සම්බන්ධයෙන් ගත යුතු තීන්දුව తీරන මොනවාද? දැන් ඔන්න මේ විදිහට ප්‍රශ්න අහගෙන යනවා. දැන් මම යනවා ආපහු ප්‍රශ්නයට. දැන් විභාගේ ඉතින් මම මේ කියන්නේ ප්‍රායෝගිකව ගණදෙනුකරු ආවිල්ලා කියනවා මගේ නිෂ්පාදන ධාරිතාවය 30%කින් මම වැඩි කරන්න යනවා. මම මේක SME පාඩමක් කිව්වා. ගොඩනැගිලි හදන්න ඕන, මැෂින් ගන්න ඕන, රයිට් ඕකේ අපි පිළිගන්නවා ඒව ගන්න ඕන කියලා. වියදම ගැන අපි තර්ක කරනවා කමක් නැහැ. වියදම තහවුරු කරන්න පුළුවන්. දායකත්වය පෙන්වන්න පුළුවන්. මේ අනුව ණය මුදලක් ගන්න පුළුවන්. මුදල් ප්‍රවාහ පෙන්නපුවාම ගෙවන්න පුළුවන්ද කියලා බැරිද කියලා පේනවා. සියයට 30ක ධාරිතාවය වැඩි කරන්න පෙළඹෙන්න බලපාපු කාරණා මොනවද? 30ක මම මේක ප්‍රායෝගික කාරණාවක් මේක මේ බිස්නස් ඔයගොල්ලන්ට එදිනෙදා වැඩ කරනකොට ඕන වෙනවා මේ ටික. කෙනෙක් 30ක් ධාරිතාවය වැඩි කරන්න යනවා නම් අංක එක මොකද්ද වෙලා තියෙන්නේ? වෙළඳපොළ වර්ධනය වෙලා තියෙනවා. නා වෙළඳපොළක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් නෑ ඊට කලින් දැන් තියෙන ධාරිතාවය මුළුමනින්ම භාවිතා කොට තිබිය යුතුයි. දැනට මගේ නිෂ්පාදන ධාරිතාවය ඒකක 100යි කියලා හිතන්න. මගේ ධාරිතාව. මම ඒකෙන් භාවිත කරන්නේ capacity 100 capacity utilization නැත්තම් ධාරිතා උපයෝගීතාවය තාම 70යි. ඇයි සීමාකාරී සාධක තියෙන්න පුළුවන් ව්‍යාපෘතිය තුල බිස්නස් එක ඇතුලේ සේවකයන්ගේ ප්‍රශ්න, අමුද්‍රව්‍ය ප්‍රශ්න, යන්ත්‍ර සූත්‍ර වල ප්‍රශ්න, ස්වභාවික හේතු, වෙළඳපොළ සීමාකාරී සාධක මේවා නිසා මකට 100ක් හදන්න පුළුවන්. මම හදන්නේ 70යි. එහෙනම් මට තව 30ක් හදන්න දැනටත් පුළුවන් නම් ඇයි මං වැඩිපුර යන්ත්‍ර සූත්‍ර ගේන්නේ? අන්න pertinent question එක ඇහුවා. 130කට යන්න දැන් තියෙන 100% භාවිත වෙලා ඒ 100% භාවිත වෙලා තියෙද්දිත් අපිට වෙළඳපොලේ යම් කිසි ඉඩකඩක් තියෙනවා. තව අපිට නතු කරගන්න අපිට දැහැ ගන්න පුළුවන්. එතෙන්දි තමයි අපි යන්න ධාරිතාව වැඩි කරගන්න යන්නේ. එහෙම නැත්තම් දැන් තියෙන ධාරිතාවයේ 100ක් තමයි. හැබැයි අපිට
අපිට වෙනස් කරන්න බැරි අපිට කිසිසේත්ම ඕවර්කම් කරන්න නැත්නම් අභිභව යන්න බැරි බරපතල සීමාකාරී සාධකයක් තියෙනවා. අපේ සේවකයන්ගේ සීමාවල් තියෙනවා. අපිට ඉන්නේ නුපුහුණු අර්ධ පුහුණු ශ්‍රමය. ඒ ශ්‍රමය මීට වඩා යොදන්න බැහැ. ඒ නිසා අපිට කරන්න වෙන්නේ අලුතෙන් මැෂින් දාලා අලුත් මිනිස්සු දාලා කරන එක තමයි කරන්න වෙන්නේ කියලා වගේ නිශ්චිත සීමාකාරී සාධකයක් තියෙනවද? ඇයි මම මේ ප්‍රශ්නේ අහන්නේ? අර අපේ දුවක් කියපු උත්තරේ මොකද්ද? කෑෂ් ෆ්ලෝ. මගේ දැන් කෑෂ් ෆ්ලෝ එක එන එක දැන් ඇවිල්ලා තියෙන්නේ මට ගන්න පුළුවන් උඩරම තැනට මම අරන් තියෙන්නේ. මම දැන් තියෙන ටික පාවිච්චි කරන්න නැතුව තවත් කරන්න පුළුවන්කම තියෙද්දි මගේ තියෙනවා නම් අපි යන්න ඕන එහෙනම් අපි ප්‍රශ්නේ අහන්නේ මොකද්ද? ඇයි අපි එහෙම ප්‍රශ්නේ අහන්න ඕන මේ ණය දෙනකොට? මිනිස්සු අනවශ්‍ය තැනකට ණය බරකට තල්ලු කරන එක නෙමෙයි බැංකුවේ නැත්තම් මූල්‍ය ආයතනයේ දක්ෂතාවය. මොකද දක්ෂතාවය? නිවැරදිව හඳුනාගෙන අවශ්‍ය කරන තැනට මූල්‍ය සැපේ. සමහරවිට කාරක ප්‍රාග්ධනය මදි. මට 100ක් හදන්න පුළුවන්. මම හදන්නේ 70යි. මගේ බිස්නස් එක ඇතුළට තව සල්ලි ටිකක් ආව නම් මට අමුද්‍රව්‍ය ටිකක් වැඩිපුර ගන්න මට මේ 100ම හදන්න පුළුවන්. එහෙනම් මොකද්ද මූල්‍ය අවශ්‍යතාවය? කාරක ප්‍රාග්ධනය සඳහා තමයි මූල්‍ය අවශ්‍යතාවය. ගොඩනැගිල්ලක් හදන එක හෝ යන්ත්‍ර සූත්‍ර ගන්න එක නෙවෙයි. මෙන්න මේ විදිහේ ප්‍රශ්න ටික අද ඔයගොල්ලෝ අහපු ප්‍රශ්න ටික ඔක්කොම හරි. මේ මොනවාද ඉදිරිපත් කරලා ඔයගොල්ලෝ උත්තර විදිහට දීපු ටික ඔක්කොම හරි. මම පොඩ්ඩක් වැඩිපුර එකතු කරේ මොකද අපි යනවා අපි මේ කියන කාරණාවේ සිට පටන් ගන්න. අපි ඒකෙත් සිට අධ්‍යයනය කරේ. එතකොට අපේ ඇගීම අපි අගීමට ලක් කරන ණය යෝජනාව අපි අනුමැතිය සඳහා යෝජනා කරන නැත්නම් යොමු කරන අපේ අනුමත කරන අධිකාරියට අපි බැංකුවේ නැත්නම් මූල්‍ය ආයතනය ඇතුළේ යොමු කරන ණය යෝජනාව ඉතාමත්ම හොඳට අධ්‍යයනය කරපු එකක් වෙනවා. එහෙම නැතුව ණයකාරය ඇවිල්ලා කියනවා මට මෙච්චරයි ඕන මට අච්චරක් වුණා බොහොම සන්තෝෂයි සුරකුමක් තියෙනවා රයිට් වෙරි ගුඩ් වැඩේ හරි එහෙනම් අපි සල්ලි දෙන්නම් ඔයා කරගෙන එහෙනම් මොකද්ද අපි මේ කරන්නේ? ව්‍යාපෘතිය තුල තිබෙන අකාර්යක්ෂමතාවයන් එහෙම නැත්නම් වෙනත් ගැටලු එසේම තිබියදී අපි ඒ උඩට තවත් ව්‍යාපාරයේ සංකීර්ණ වන දෙයකට මූල්‍ය සපයනවා. එහෙම වුණාම ව්‍යාපෘතිය අවුලෙන් අවුලටපත් වෙන්න පුළුවන්. ඒ නිසා අපේ අධ්‍යයනය අපේ ඇගීම දැන් අන්න තව පොඩ්ඩක් අපේ දැනුම අපි පුළුල් කර ගන්න ඕන. එතෙන්දී අපි අහනවා pertinent ප්‍රශ්න. අපි අහනවා සුජිත් ඇහුවා වගේ තාක්ෂණය පුළුවන්ද? ඔයගොල්ලන්ට දරා ගන්න පුළුවන්ද? දන්නවද අහනවා. ඒක හරි. හැබැයි අපි අහන්න යන්නේ නැහැ. ඔයා මැෂින් එකේ මොඩල් එක බැලුවද? මේ මැෂින් එක ඕකද අලුත්ම මොඩල් එක කියලා අපි අහන්න යන්නේ නැහැ. ඇයි? ඒකට සුදුසු අපි නෙමෙයි. ඒකට සුදුසුකම් අපිට නැහැ. ගොඩනැගිල්ලක් ඉදි කරනවා නම් අපිට අහන්න පුළුවන් ගොඩනැගිලි ගන්න ඉඩමක් තියෙනවද? ඒකට ඕන කරන යටිතල පහසුකම් තියෙනවද? ඒ ටික අපිට අහුවෙයි. අපි අහන්න යන්නේ ගොඩනැගිල්ලේ සැලසුම ඇඳලා තියෙන විදිහට ගත්තාම ගොඩනැගිල්ලේ බිම ඉඳලා වහලට තියෙන උසාඩි 12යි ඒක මදි ෆැක්ටරි එකට කියලා කියන ඒක අපේ තර්කයක් නෙවෙයි. අන්න ඒක තාක්ෂණිකව වෙන කෙනෙක් විසින් අධ්‍යයනය කර යුතු දෙයක්. දැන් ඒතකොට අපි අර ප්‍රශ්න අහන විදිහ ගැන ඔන්න අපි පොඩි වෙනසක් කරගත්තා. මේ ටික විභාගයේදී ওই විදිහට අහන්න නැති වෙන්න පුළුවන් පුතේ. මම මේ කිව්වේ ප්‍රායෝගිකව බැංකුවේ නැත්තම් මූල්‍ය ආයතනයේ කියලා වැඩ කරනකොට ඕගොල්ලන්ට ওই විදිහට අහන්න වෙනවා. මොකද අනන්ත කස්ටමර්ස්ලා එනවා. අනන්ත ඕගොල්ලන්ගේ ගනුදෙනු කරුවෝ ඇවිල්ලා ණය ඉල්ලනවා. ණය දෙන්න. මම මෙහෙම කරන්න යනවා. අපි අහන්නේ මොකද අද තියෙන මේ බරපතල තරඟකාරීත්වය එක්ක බැංකු සහ මූල්‍ය ආයතන අතර අපි කැමති නැහැ මේ ප්‍රශ්න අහන්න. මොකද අපි හිතනවා මේ ප්‍රශ්නේ අහපුවාම ගනුදෙනු කරුවා මේ ප්‍රශ්නේ නිසා සිත් ඇවුනට නැත්තම් නොකැමැත්තටපත් වෙලා අපිට මේ ව්‍යාපාරික අවස්ථාව අහිමි වෙලා යා වෙන තැනකට යයි කියන ගැටලුවක් අපිට තියෙනවා. මේක බැංකු සහ මූල්‍ය ආයතන අතර තියෙන බරපතල ප්‍රශ්නයක්. මම දැකලා තියෙනවා එහෙම වෙලා අපෝ කස්ටමර්ගෙන් අහන්න යන්න බෑ ওই ප්‍රශ්න. ඕව අහපුවාම කස්ටමර්ස්ලා හරි අකමැති. එහෙම ප්‍රශ්න අහනකොට කස්ටමර්ස්ලා කැමති නෑ. ඒ හින්දා අපි එහෙම අහන්න ගියොත් එහෙම කස්ටමර් කියයි ඕන නැති ප්‍රශ්න අහනවා කියලා. එයා බිස්නස් එකක් තරන් යයි. අහවල් බැංකුවට, අල්ලපු වටේ තියෙන බැංකුවට, පාරෙන් එහා පැත්තේ තියෙන බැංකුවට යයි
කියලා ඕගොල්ලන්ට ප්‍රශ්නයක් එනවා. ඒ නිසා ගනුදෙනුකරුවා කියන්නේ මොකද්ද? කියන ඕන හේකට ණයක් දෙනවා කියලා තැනට අපි තල්ලු වෙලා තියෙනවා. ඒකේ මොකද්ද වෙන්නේ? අපි යථා පරිදි අධ්‍යයනයක් නොකිරීම නිසා මූල්‍ය සපයන කාරණාව ව්‍යාපෘතිය අර අපි කියපු ව්‍යාපෘතියේ නිශ්චිත ඉලක්ක වලට ළඟා නොවෙන්න දැඩි බලපෑමක් අපි අතිනුත් සිද්ධ වෙනවා. ඔන්න මම විභාගයේදී ওই ප්‍රශ්නේ ඔය විදිහට මොනවා අහන්න පුළුවන්. නමුත් ප්‍රායෝගිකව එදිනෙදාට වැදගත් වෙන කාරණාවක් එකතු කරා. මොකද අපි විෂය ඉගෙන ගන්නේ අවසානයේ බැංකුවට ගිහිල්ලා නැත්නම් මූල්‍ය ආයතනයට ගිහිල්ලා වැඩ කරන්නේ. අපේ ධාරිතාවය වැඩි කරගන්න අපේ හැකියාව වැඩි කරගන්න. ඔන්න මම උත්තරයක් කියනවා. ඒ කාරණාව මේ කතා කරපු ටික පැහැදිලිද? ඔය මම මේ පොඩ්ඩක් මේක වෙනස් කරන්න කීවේ. හරි. වත්සලා ප්‍රශ්නේ අහලා තියෙනවා ඩිමාන්ඩ් කියලා එක හරි. මෙලද පොලේ ඉල්ලුම තියනවාද කියලා තියෙනවා හරි ඒක ඇත්ත හරියට හරි. නමුත් ඉල්ලුමටත් කලින් කතා කර යුතු දේවල් ගැන මම කීවා. ඒ මම දැකපු විදිහ. ඔන්න ඔහොම තමයි අපි විභාගයට නැත්තම් මේ සමායන්ට වැඩ කරන්න සූදානම් වෙන්නේ. පැහැදිලි වුණාද පුතා? දැන් ඔය කියපු ටික පැහැදිලි වුණාද? දැන් අපි ටියුට් එකේ ඊළඟ කැලේට යන්න කලින් හරි මම පොඩ්ඩක් අර අතරමැද නැවැත්තුවා අපි කරගෙන ආපු සාකච්ඡාව ඒකාකාරී බව නැති කරන්න. හොඳයි. එහෙමනම් යනවා ශක්්‍යතා අධ්‍යයනය ගැන. ශක්්‍යතාවය කියලා කියන්නේ feasibility කියලා කියන්නේ කල හැකි නොහැකියාව පිළිබඳව අප කරන අධ්‍යයනය. යමක් මෙසේ කල හැකිද ඒ කිරීමෙන් මේ අපේක්ෂා කරන ප්‍රතිඵලය ළඟා විය හැකිද කියන එක පිළිබඳව කරන මූලික අධ්‍යයනයක්. ඒ අධ්‍යයනයෙන් අපි සාධාරණ නිගමනයකට එළඹෙනවා. ඒ නිශ්චිත කාරණාව ඒ අයුරින් සිදු වේවි කියන කාරණා. උදාහරණයකට රජය මාර්ග ව්‍යාපෘතියක් අලුතෙන් පටන් ගන්නවා. ඒ මාර්ග ව්‍යාපෘතිය පිළිබඳ ශක්්‍යතා අධ්‍යයනයකින් නිරත වෙනවා. එහිදී කරනවා මේ මාර්ග ව්‍යාපෘතිය අපේක්ෂිත පරිදි සිදු කරන්නට බලපාන ප්‍රධාන කරුණු මොනවාද? ඒ කරුණු වල බලපෑම මත මේ බලාපොරොත්තු වෙන ඉලක්කයට ළඟා වෙන්නට සහ ඉන් අපේක්ෂා කරන අරමුණු ඉෂ්ට සිද්ධ කරගන්න පුළුවන්ද කියන අධ්‍යයනයක නිරත වෙනවා. මේක විවිධ පැතිවලින් කරන්න පුළුවන්. විවිධ පැතිවලින් කරන්න පුළුවන්. නමුත් අපේ අධ්‍යයනයේ පහසුව සඳහා අපේ මේ විභාගයේ පහසුව සඳහා අපිට එන අර ඉස්සෙල්ලා අපි කතා කරපු උදාහරණය වගේ බැංකුවට මූල්‍ය ආයතනයට ණය ලබා ගැනීමට එන ණයකරුවෙකු නැත්නම් ගනුදෙනුකරුවෙකු කර්මාන්තකරුවෙකු ආයෝජකයෙකු ඒ කරන්න යන ආයෝජනය කරන්න යන ව්‍යාපෘතිය කල හැකිද නොහැකිද එයට බලපාන කරුණු මොනවාද ඒ කරුණු තත්ත්ව ඒවා යටතේ මේ අපේක්ෂිත තත්ත්වයන්ට ළඟා වෙන්න පුළුවන්ද කියන එක පිළිබඳව අපි කරන අධ්‍යයනයකදී නැවත වතාවක් අර pertinent question එක නැත්නම් ගැළපෙන ප්‍රශ්නය අහන්නේ කොහොමද කියන එක ඔළුවේ තියාගෙන තමයි මේක අපි ඉගෙන ගන්න මේ ශක්්‍යතාවයන් අධ්‍යයනය කිරීම. ඒ කරුණු යටතේ මේ කරන්ට යන වැඩේ වෙයිද නොවේද කියන එක තමයි මෙතන හොයලා බලන්නේ. බොහොම සරලව ගත්තා. උදාහරණයකට මම හැම වෙලාවෙම ගන්න උදාහරණයක් තියෙනවා. ගමක බේකරියක් තියෙනවා. ඒ ගමේ පවුල් 200ක් ඉන්නවා. මේ 200 පාන් රත්තල් 300ක් දවසකට මිලදී ගන්නවා. උදේට හවසට පාන් රත්තල් 400ක් මිලදී ගන්නවා කියලා හිතන්න. එතකොට උදේ පාන් රත්තල් 300ක ඉල්ලුමක් තියෙනවා වෙළඳ පොලේ. හවසට පාන් රත්තල් 40ක ඉල්ලුමක් තියෙනවා. මේක සපයන්න බේකරියක දෙකක් තියෙනවා. එක බේකරියකින් සපයනවා උදේට පාන් 200ක් අනිත් බේකරිය සපයනවා පාන් 100ක්. හවසට මේ දෙන්න
200 සපයලා මේ වෙළඳපොළට සපයනවා. අලුත් කෙනෙක් බේකරියක් හදලා වෙළඳපොළට එනවා. එන කෙනා එතකොට ශක්්‍යතා අධ්‍යයනයක් කරලා බලන්න ඕන මට මේ වෙළඳපොළට එන එක වැදගත්, මට එන එක සාධාරණද නැද්ද? දැනට තියෙන ඉල්ලුම තරගකරුවන් දෙදෙනෙකු විසින් සපයනවා. එහෙනම් මම වෙළඳපොළට එනවා කියලා කියන්නේ ඔවුන්ගේ ධාරිතාවයේ දැනට තිබියදී මම තරග කරන්න හදනවා. එහෙනම් මම තරගයේ වාසිය මා කෙරෙහි ළඟා කරගන්න නැත්නම් මගේ පැත්තට නැඹුරු කරගන්න මම විසින් කළ යුත්තේ මොකක්ද කියන එක යා තීන්දුව කළ යුතුයි. දැනට ඉන්න බේකරි එක ඒගොල්ලන්ට ධාරිතාවය තියෙද්දි නැත්නම් ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ තාම ධාරිතාවෙන් 80%ක් විතර. තව 20%ක් ඒගොල්ලෝ කරන්න පුළුවන්. ඒගොල්ලෝ කරන්නේ නැත්තේ ඉල්ලුමක් නැති නිසා. එහෙමනම් ඒගොල්ලන්ට වෙළඳපොළේ හැකියාව තව තිබියදීත් ඒගොල්ලෝ කරන්නේ නැහැ කියලා කියන්නේ මේ වෙළඳපොළ සන්තුෂ්ත වෙන තත්ත්වයක දැනට තියෙනවා. එහෙනම් මම අලුතෙන් එනවා නම් මම අලුතෙන් එන වෙළඳපොළ එහෙනම් මම එක්කෝ ඒ සන්තුෂ්ත වෙලා තියෙන වෙළඳපොළ තත්ත්වය මගේ පැත්තට ග්‍රහණය කරන මට ග්‍රහණය කරගන්න ඕන කරන වෙන ක්‍රමවේදයක් පාවිච්චි කරන්න වෙනවා. එක්කෝ මිල අඩු කරන්න වෙනවා. එක්කෝ ගුණාත්මය වැඩි කරන්න වෙනවා. එක්කෝ බෙදා හැරීමේ ක්‍රමවේදය වෙනස් කරන්න වෙනවා. මොකක් හරි ක්‍රමයකින් මට දාන්න වෙනවා. එහෙම නොවුනොත් මම පවතින ක්‍රමවේදයටම නම් මමත් වෙළඳපොළට ඉදිරිපත් වෙන්නේ. එම නිෂ්පාදනයේ නම නම් ඉදිරිපත් කරන්නේ. එම මිලටම නම් ඉදිරිපත් කරන්නේ. කිසිදු විශේෂත්වයක් නැත්නම් මට මේ වෙළඳපොළ තුල තරග කිරීමේ බරපතල ගැටලුවක් මතුවෙනවා. අන්න එතෙන්දී මම තේරුම් ගන්නවා මේ නිෂ්පාදනයට තම බලාපොරොත්තු වෙන ව්‍යාපෘතියට වෙළඳපොළ තුල ශක්්‍යතාවයේ ගැටලුවක් තියෙනවා. වගේ අන්න මම මේ බොහොම සරල තැනක ඉඳලා කීවේ සරල කතාවක් කිව්වා. පාම් බේකරියක් හදාගත්තත් ඔය අධ්‍යයනය සිදු විය යුතුයි. දැන් අපි බැංකුවේ නැත්නම් මූල්‍ය ආයතනයෙන් එකට මූල්‍ය සපයනවා නම් අපි අහන්නත් ඕන ඔන්න ඔයගේ ප්‍රශ්න. දැනට කී දෙනෙක් ඉන්නවද? ඒගොල්ලෝ කොච්චර සපයනවද? ඒගොල්ලන්ට තව කරන්න පුළුවන්ද? එහෙම තියෙද්දිත් අයියෝ එහෙනම් වෙළඳපොළට යන්නේ. දැන් ඉන්න අයට කරගන්න බැරි නම් දැන් ඉන්න අය උපරිම ධාරිතාවෙන් නිෂ්පාදනය කරද්දිත් වෙළඳපොළේ ඉල්ලුම සම්පූර්ණයෙන් සපය ගන්න බැරි නම් අන්න වෙළඳපොළේ ඉඩ තියෙනවා. එහෙනම් ඉදිරිපත් වීම සාධාරණයි. හැබැයි ඒ ඉතුරු කොටස දැනට සපය ගන්න බැරුව වෙළඳපොළේ තියෙන ඉල්ලුමේ අඩුපාඩුව මම සපයනවා නම් ඒ ඉතුරු අඩුපාඩු කොටස අපි හිතමු පාන් 400ක් ඕන දැනට සපයන්නේ 350යි. තව පාන් 50කට ඉඩකඩ තියෙනවා. පාන් ගෙඩි 50ක් වෙළඳපොළට සැපයීම ලාභදායී ලෙස මට කළ හැකිද? මට ඒකට ඒ කරන ධාරිතාවෙන් ලාභ ලැබිය හැකිද? ඒ කරන ධාරිතාවයට මම ආයෝජනයේට සාධාරණ ප්‍රතිලාභයක් ලැබෙයිද? මෙන්න මේ වගේ ප්‍රශ්න ටිකක් අහන්න. ඒ අහලා ඒ ප්‍රශ්න වලට ලැබෙන පිළිතුරු වල මට්ටම නැත්නම් පිළිතුරු වල වලින් පොළඹවන්න ඕන නැත්නම් පෙළඹෙන්නට ඕන ව්‍යාපෘතිය එක්කෝ කළ යුතුයි නැසෙනම් නොකළ යුතුයි කියන එක. හරිද? දැන් ඔන්න පාම් බේකරිය වගේ කතාවක් විතරම මතක තියෙන්න ඕනේ. දැන් ඒ නිසා තමයි දැන් එහෙම තරඟ කරන්න වෙනස් තරඟකාරී ක්‍රමයක් හොයාගන්න ඕන නිසා සමහර බේකරි වල අය ත්‍රිවිල් එකක පාන් ගෙඩි ටික දාලා අර අපි කියන චූම් පාන් විදිහට ගෙවල් වලටම යවනවා. දැන් පාන් ගෙඩිය ගන්න එන්න දෙන්නේ නැහැ. කඩේකට ඇවිල්ලා ගන්න අවශ්‍ය නැහැ. ගේ දොරකඩටම සපේනවා. බෙදා හැරීමේ ක්‍රමවේදයේ මගින් වෙළඳපොළ තුල තරඟ කරනවා. ඇයි මේ වෙළඳපොළ ඒ තරමටම තරඟකාරී. ඔයගොල්ලෝ දන්නවා ඔය මම කියපු උදාහරණේ විතරක්ම ප්‍රායෝගිකව ගත්තොත් එහෙම ඔයගොල්ලන්ගේ ප්‍රදේශයේ කොච්චර පිරිසක් දවසකට මේ ගම් ප්‍රදේශයකට එක ප්‍රදේශයකට කොච්චර ත්‍රිවිල් වලින් ඔය විදිහට පාන් පනිස් විකුණන්න එනවද කියලා. ඇයි ඒක තමයි තරඟකාරී. ඒතකොට මේ වෙළඳපොළ ඒ දක්විතාවේ දකින්න ත්‍රිවිල් එකට යන වියදම සිට සියල්ල අධ්‍යයනය කරලා තමයි කරන්නේ. එහෙම නැතුව අනිත් අයත් කරනවා මාත් කරනවා. එහෙම වෙන්න බෑ. එහෙම කරනවා නම් අපි ඒ අයගේ අයට මූල්‍ය සැපීම බැංකුවකදී අපි සාධාරණව තීන්දුව කළ යුතුයි. අපි බොහොම විචක්ෂණශීලීව තීන්දුව කළ යුතුයි. දැන් ඔය අධ්‍යයනය කරන්න ගත්තොත් එහෙම වැදගත් අංශ කීපයක් කෙරේ අවධානය යොමු කරන්න ඕන කියලා මම යෝජනා කරනවා. එක වෙළඳපොළ ශක්්‍යතාවය, market feasibility.
තාක්ෂණික ශක්්‍යතාවය ටෙක්නිකල් feasibility මූල්‍ය ශක්්‍යතාවය financial feasibility ආර්ථික ශක්්‍යතාවය economic feasibility දෙකක් මූල්‍ය ශක්්‍යතාවය ආර්ථික ශක්්‍යතාවය දෙකක් පාරිසරික ශක්්‍යතාවය ecological feasibility මේක environmental කියන වචනේ මම පාවිච්චි කරන්නේ නැහැ ecological කියලා කියනවා ඊට අමතරව තව ඉගෙන දේවල් තව ඕන තරම් දේවල් එකතු කරන්න පුළුවන් මේකට මම මේ ඔයගලන්ට අධ්‍යයනයේ පහසුව සකා මම මේ පහකට කඩලා පෙන්න තව වැඩිපුර දෙකුත් ටිකකුත් අපි ඉගෙන ගමු දැන් මේක විභාගයට වැදගත් වෙනවද පාඩම් කරන්න ඕනද කටපාඩම් තියා ගන්න ඕනද කියලා ඇහුවොත් විභාගයේදී වරක් දෙවරක් මේ ගැන ඇහුවා එතකොට මේ කරුණු ගැන අඩු ගානේ ශක්්‍යතාවයන් පහක් අධ්‍යයනය කිරීම ගැන අදහසක් තියෙන්න ඕන විභාගයට යනකොට ඒ නිසා තමයි මම පහක් වෙන් කරලා හඳුනගලා තියෙන්නේ. වැඩිපුර තිබ්බට කිසි ගැටලුවක් නැහැ. අපි වැඩිපුර තියෙන දේවලුත් ඉගෙන ගමු. දැන් ඒ අනුව පළවෙනි එක වෙළඳපොළ ශක්්‍යතාවය කියන්නේ මොකක්ද? දැන් අපි කීවා පාම් බේකන් කියන කතාවේදී දැනට වෙළඳපොලේ පාංගිඩි දිනවා 400 කිලෝමක් දෙන්නෙක් ඒ වෙළඳපොළ සම්පූර්ණයෙන් සපයනවා. තරංකරුවන් දෙදෙනෙක්. එහෙම නැත්නම් ඒ දෙන්න සපයනවා ඔක්කොම මුළු වෙළඳපොළ ඉල්ලුමම සපයන්නේ නැහැ. ඔය ආදි වශයෙන් විවිධ එකිනෙකට වෙනස් අවස්ථා තියෙන්න පුළුවන්. ඒතර වෙළඳපොළේ ශක්්‍යතාවයේ ලෙස අධ්‍යයනයේදී මොනවද දැනගන්න උත්සාහ කරන්නේ? ඒකදී කියනවා මූලික ප්‍රශ්න දෙකකට පිළිතුරු සොයා ගැනීම අපේක්ෂා කරනවා. වෙළඳපොළ ශක්්‍යතාවයයි කියන එකෙන් මූලික ප්‍රශ්න දෙකකට පිළිතුරු හොයන්න හදනවා. මොනවද මේ ප්‍රශ්න දෙක? අනාගතයේදී මතක තියාගන්න. පසුගිය දේවල් ගැන කතා කරලා වැඩක් නැහැ. ඇයි ඒ? අපි මූල්‍ය ශ්‍රේණියනවා නම් මූල්‍ය සැපීම දකින්න ඕන ඉස්සරහට. ප්‍රොජෙක්ට් ෆයිනෑන්සිං නැත්නම් මූල්‍ය ව්‍යාපෘති මූල්‍යකරණය විශේෂයෙන්ම සංවර්ධන මූල්‍යකරණය කියන මේ අපේ විෂයම ඉලක්කගත විය යුත්තේ අනාගතයට. මොකද අපේ ලංකාවේ අපේක්ෂාව තියෙන්න ඕන සුරකුම්බල ණය දීමෙන් එහා පැත්තට ගිහින් මුදල් ප්‍රවාහ මත එහෙම නැත්නම් ව්‍යාපෘති වල සාර්ථකත්වය අනාගතයේ සාර්ථකත්වය මත ණය සහ සේවා සැපයීමට මේ ක්‍රමවේදය මාරු වෙ යුතු කියන අපේක්ෂාවක් තියෙන්න ඕන. ඒක හිතාගෙන තමයි මේ අනාගතයට කරන දෙයක් විදිහට මේ අධ්‍යයනය කරන්නේ. මූලික ප්‍රශ්න දෙකක් අහනවා. මොකද්ද? අනාගතයේදී යෝජිත භාණ්ඩය හෝ සේවාවට කොපමණ සමුච්ච ඉල්ලුමක් වෙළඳපොළෙහි තිබෙනු ඇතිද? වෙළඳපොළේ මේ අපි විකුණන භාණ්ඩයට හෝ සේවාවට අනාගතයේදී අපි බලාපොරොත්තු වෙන නිශ්චිත කාල සීමාව තුළ සමුච්ච ඉල්ලුම ඇග්‍රිගේට් ඩිමාන්ඩ් එක සම්පූර්ණ ඉල්ලුම කොච්චරක් වේද? අර පාන් බේකරි උදාහරණයේදී නම් දැනට 400 මිනිස්සු ඊළඟ අවුරුද්දක් තුල පාන් ගෙඩි 400ක් මේ තියෙයිද? එහෙම නැත්නම් දැන් මිනිස්සු මේ වැඩිපුර මේ පාන් වගේ කෑම වලට තියෙන පුරුද්දත් එක්ක මේක වැඩි වෙයිද? 450ක් වෙයිද? කොච්චර කාලයක් ඇතුළත ඒක වෙයිද? එහෙම නැත්නම් තෝකේ සම්පන්න ලෙස කන්නට ඕන නැත්නම් මේවයි තියෙන බර විපාක තියෙනවා කියලා හිතලා මිනිස්සු පාන් කන ප්‍රමාණය අඩු කරයිද? මේක ලබන අවුරුද්ද 400 350ට අඩු වෙයිද කියන ප්‍රශ්නෙට පිළිතුරු ගන්න ඕන. ශක්්‍යතා අධ්‍යයනයකදී මේකට තොරතුරු ඕන. විශාල තොරතුරු ප්‍රමාණයක් ඕන. දැන් ඔයගොල්ලෝ ප්‍රශ්නයක් අහයි. ඒකට හිතනවා ඉදිනදා බැංකුවට එන ඉදිනදා මූල්‍ය ආයතනයට එන ගනුදෙනු කරුවන්ට මේ විදිහට හිතන්න පුළුවන්ද නැත්නම් මේ ප්‍රශ්නේ ඒගොල්ලෝ අහනවාද? මෙහෙම හිතලාද ඒගොල්ලෝ බිස්නස් කරන්නේ? කියලා ඔයගොල්ලෝ ප්‍රශ්නයක් අහයි. බොහෝ විට ඒ අය මේ අපි ඉගෙන ගන්නවා වගේ පිළිවෙලට ওই ප්‍රශ්නේ අහන්නේ නැහැ. එක පිළිවෙලකට ওই ප්‍රශ්නේ අහන්නේ නැහැ. නමුත් ව්‍යාපාරවල නිරත වෙන සාමාන්‍ය ව්‍යවසායකයන් තුළ මේ කරුණ ගැන අවබෝධයක් තියෙනවා. ඒගොල්ලොන්ට තරමක අවබෝධයක් තියෙනවා. අනාගතයේ ඉල්ලුම තියෙයිද නැති වෙයිද මට විකුණන්න පුළුවන් වේද භාණ්ඩ හෝ සේවා කියලා අදහසක් තියෙනවා. එහෙම අදහසක් තියෙනවා. හැබැයි අපි මේ ඉගෙන ගන්නවා වගේ ඒක බොහොම සංවිධානාත්මක ලෙස හැදිච්ච දැනුමක් නෙවෙයි. ඒක වැඩ කිරීමෙන් ආපු දැනුමක්. නමුත් මහා පරිමාණ කර්මාන්ත නැත්නම් විශාල පරිමාණයේ ව්‍යාපෘති වල මේ අධ්‍යයනය
මේ අධ්‍යයනය මේ දැනුම ඉතා වමනාවෙන් අධ්‍යයනය කරන ලද දෙයක්. ඔගොල්ලෝ මේ නැත්තම් මූල්‍ය ආයතනයේ ඉන්න SME මට්ටමින් ටිකක් එහා පැත්තට ගියපු මහා පරිමාණ කර්මාන්ත ක්ෂේත්‍රයට ගියපු අයගෙන් බැලුවොත් ඒ අය මේ අධ්‍යයනය නිරන්තරයෙන් කරනවා. ඒගොල්ලෝ නිතරම හොයලා බලනවා මේ වැඩේ කරන්න ඕනද නැද්ද? අපි කරන භාණ්ඩේ විකුණන්න පුළුවන්ද බැරිද? අපි මේෙන් අයින් වෙන්න ඕනද? මේ භාණ්ඩේ පැත්තක දාලා අපි මේක දැන් තවදුරටත් ඉල්ලුමක් අනාගතේ නැහැ. මේක අතහැරලා දාලා වෙන තැනකට යන්න ඕනද කියන වෙන නිෂ්පාදනයකට යා යුතුද කියන අදහසක් ඒගොල්ලෝ තියෙනවා. එතකොට පළවෙනි ප්‍රශ්නේ තමයි වෙළඳපොළ ශක්්‍යතාවේදී හොයාගන්න ඕන අනාගතයේදී අපි විකුණන්න යන නැත්නම් අපි නිෂ්පාදනය කරන්න යන භාණ්ඩ හෝ සේවාවට සමුච්ච ඉල්ලුමක් කොච්චර තියෙයිද? දෙවැනි ප්‍රශ්නය අනාගතයේදී යෝජිත භාණ්ඩයට හෝ සේවාවට අපි මේ කියන භාණ්ඩයට හෝ සේවාවට වෙළඳපොළේ කොපමණ පංගුවක් පාලනය කරගන්න පුළුවන්? market share. මුළු ඉල්ලුම කොච්චරද මේ භාණ්ඩයට හෝ සේවාවට? ඒකෙන් කොච්චර කෑල්ලක් කොච්චර කොටසක් මම මේ කරන භාණ්ඩේ නැත්නම් ආයෝජකයාගේ භාණ්ඩයට හෝ සේවාවට නතු කරගන්න පාලනය කරගන්න පුළුවන් වෙයිද? ඇයි මේ ප්‍රශ්නේ අහන්නේ? අර කලින් පාම්බේකරි ප්‍රශ්නේදී කතා කරා වගේ ගැටලුවේදී කිව්වා. අනාගත ඉල්ලුම 400යි කියලා හිතමු. දැනටම දෙන්නේකේ 400 කරනවා නම් අලුත් නිෂ්පාදකයාට ඒක යෝජනා කර තමන්ට කොටසක් අල්ලගන්න බැරි වෙන්නම පුළුවන්. තමන්ට කොටසක් ලැබෙනවා. වෙළඳපොළෙන් කොටසක් හම්බ වෙනවා. හැබැයි හම්බ වෙන කොටස ලාභදායී ව්‍යාපාරයක් ලෙස කරගෙන යාමට තරම් ප්‍රමාණවත් නොවෙන්න පුළුවන්. ඔකට හොඳ උදාහරණයක් තියෙනවා. අපි මේ ප්‍රශ්නේ කලින් කතා කරා. අපි මේ පාඩම් පන්තියේදී වෙනත් කාරණාවක් සම්බන්ධයෙන් මම ඔයගලගෙන් ඒ අදාළ වෙළඳපොළ ගැන විස්තර විමසුවා. ලංකාවේ බොහොම ප්‍රචලිත ආර්මේ නිෂ්පාදනයක් තමයි බිස්කට්. මම එදා ඔය ප්‍රශ්නේ අහුවා මීට පලින් පන්තියේදී. අපි එතෙන්දී අහුවා කවුද ලංකාවේ බිස්කට් කියන වෙළඳපොලේ කවුද ඉන්නේ නිෂ්පාදකයෝ තරඟකාරවෝ? මංචි කීවා, මෙලිබන් කීවා, කිස්ට් කීවා, ලකි ලෑන්ඩ් කීවා, ඊට පස්සේ ඩයනා ගැන කීවා, ඊට පස්සේ චෙරිෂ් බිස්කට් ගැන කීවා. ඔයගේ ගොඩාක් නිෂ්පාදන ඔයගොල්ලෝ කීවා. එතකොට මම ඔයගොල්ලන්ගේ අදහස විමසුවා. වෙළඳපොලේ විශාලතම නිෂ්පාදකයා කවුද? ඔයගොල්ලෝ හැමෝම එක ගුණා මංචි කියලා. එයාගේ වෙළඳපොළ කොටස 70%කටත් වඩා වැඩි වගේ කියලා ඔයගොල්ලෝ එකඟ වුණා. ඊට පස්සේ මෙලිබන් කියලා කීවා. ඊට පස්සේ ඉන්නේ එයාගේ වෙළඳපොළ කොටස 20%කට විතර 20ක් කොයිටත් වැඩි කියලා කීවා. ඒතර පොයින්ට් සුළු කොටසක් තමයි අනිත් තරම් කර ඔක්කොටම තියෙන්නේ. ඒක එකඟ වුණා. හැබැයි එතෙන්දී අපිට පේනෙන්න තියෙනවා ඒ ඉතාසුළු කොටස තුල තරකාරයෝ 6-7 දෙනෙක් 8 දෙනෙක් විතර ඒ පුංචි 10%කට අඩු කොටස 8ක් 10ක් අතර වගේ එහෙට මෙහෙට වෙන කොටසක් ඇතුලේ තරග කරනවා. දැන් මේ අහන ප්‍රශ්නේ ඒකනේ. අනාගතයේදී යෝජිත භාණ්ඩයට සේවාවට කොපමණ වෙළඳපොළ පංගුවක් තියෙනවද? දැන් ඔය බිස්කට් නිෂ්පාදකයන්ගෙන් ওই ප්‍රශ්නේ අහුවනම් ඒගොල්ලෝ ওই ප්‍රශ්නේ දෙකටම උත්තර හොයනකොට අනාගතයේදී ඒගොල්ලන්ට කොච්චර සමුච්ච ඉල්ලුමක් තියෙද කියන එක පිළිබඳව ඒගොල්ලන්ගේ තර්කයක් තියෙනවා ලංකාවේ බිස්කට් පරිභෝජනය වැඩි වෙනවා කියන. ඒකට බලපාන සමාජ ආර්ථික හේතු ගණනාවක් තියෙනවා. ඒවා අපි මෙතන සාකච්ඡා කරන්න අවශ්‍ය නැහැ. ඒක ඊටාම හොඳ අධ්‍යයනයක් කාටද කරන්න පුළුවන් නම් ඊටාම හොඳ අධ්‍යයනයක්. වාගේ හරි මම කියන්නේ ලංකාවට වැදගත් අධ්‍යයනයක්. වෙළඳපොළ වැඩි වෙලා ලංකාවේ කුකුල් මස් පරිභෝජනය ගැන ගත්තොත් වැඩි වෙලා. ලංකාවේ බිත්තර පරිභෝජනය ගත්තොත් වැඩි වෙලා. ලංකාවේ තිරිඟු පිටි ආශ්‍රිත නිෂ්පාදන ගත්තොත් වැඩි වෙලා. බිස්කට් පරිභෝජනය ගත්තොත් වැඩි වෙලා. මේවා වැඩි වෙනවා කියලා කියන්නේ සමුච්ච ඉල්ලුම ප්‍රසාරණය වෙනවා. ප්‍රසාරණය වෙන වෙළඳපොළ
තමන්ගේ භාණ්ඩයට හෝ සේවාවට අනාගතයේ ලැබෙන කොටස මාකට් එකේ ෂෙයා එක මහා පරිමාණ තරගකරුවන් සිටියදී වුවද තමන්ට ලැබෙන කොටස ලාභදායී නැත්නම් ප්‍රතිලාභදායී තමන්ගේ ආයෝජනයට ප්‍රමාණවත් ප්‍රතිලාභයක් දෙන මට්ටමට ක්‍රියාත්මක වෙනවා නැත්නම් පවතී කියන අදහස අර මං කියපු බිස්කට් වෙළඳපොලේ ඉන්න කුඩා නිෂ්පාදකයන්ගේ තියෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ දකින්න ඇති වෙළඳපොලේ මහා පරිමාණ නිෂ්පාදකයෝ දෙන්නා නිරන්තරයෙන්ම ඒගොල්ලන්ගේ වෙළඳපොලේ තියෙන අපි සාමාන්‍යයෙන් පිළිගන්න නිෂ්පාදන මාරි බිස්කට් එක ලෙමන් පෆ් එක චොකලට් බිස්කට් එක ආදී වශයෙන් අපි එදිනෙදා දකින ක්‍රීම් ක්‍රැකර් වගේ ඒවා දිගින් දිගටම වෙළඳපොලට ඉදිරිපත් කරනවා. මේගොල්ලෝ පාරිභෝගිකයා මේ නිෂ්පාදන වලට බැඳ තබා ගන්න ඕන විදිහට අලුත් නිෂ්පාදන වෙළඳපොලට වේගයෙන් ඉදිරිපත් කරනවා. එතෙන්දි මොකද කරන්නේ අර අවශේෂ නිෂ්පාදකයෝ ටික ඒගොල්ලන්ගේ ඔයගොල්ලෝ වෙළඳපොලට ගිහිලා බලන්න ඔය අවශේෂ නම් තියෙන බිස්කට් නිෂ්පාදකයෝ හැමෝම වෙළඳපොලට ඉදිරිපත් කරන්නේ අර වෙළඳපොළ නිරන්තරයෙන් පුරුදු වෙලා ඉන්න මාරි බිස්කට් එක ක්‍රීම් ක්‍රැකර් එක ලෙමන් පෆ් එක නැත්නම් ලෙමන් පෆ්ත් නෑ මං හිතන්නේ චොකලට් බිස්කට් එක වගේ ඒවා විතරයි. ඒකට හේතුව මේ මුළු වෙළඳපොළ තුල නව නිෂ්පාදන වලට අලුතෙන් අත්අඩංගුව නිෂ්පාදන වලට ඕන කරන මූල්‍ය ශක්තිය ඒගොල්ලන්ට නෑ. සහ අලුත් නිෂ්පාදනයකට පාරිභෝගිකයා පොළඹීමේ හැකියාව තියෙන මහා පරිමාණ නිෂ්පාදකයාට. මොකද ඒගොල්ලන්ට තමන්ගේ වෙළඳපොළ බලය වැඩි, තමන්ගේ බ්‍රෑන්ඩ් එකේ හයිය වැඩි. එනිසා අවශේෂ නිෂ්පාදකයා වෙළඳපොළේ එල්ලිලා ඉන්න උත්සාහ කරන්නේ බේසික් ප්‍රොඩක්ට් එක නැත්තම් මූලික නිෂ්පාදනයේ සිට. මේක අපි බැංකු කියන වෙළඳපොළෙත් එහෙම තමයි. මහා පරිමාණ බැංකු විසින් වෙළඳපොළ තුළ විවිධ දේවල් අලුතෙන් කරන්න උත්සාහ කරාට අවශේෂ සේවා සපයන බැංකු ටික පහළ මට්ටමේ නිෂ්පාදන බැංකු ටික දිගින් දිගටම වෙළඳපොළ තුළ එල්ලිලා ඉන්න උත්සාහ කරන්නේ බේසික් ප්‍රොඩක්ට් එක නැත්තම් මූලික පදනම් නිෂ්පාදනය තුළ ඉඳගෙන. මේවා තමයි වෙළඳපොළ ශක්තිතාව විදිහට අධ්‍යයනය කරන්න ඕනේ. දැන් මෙච්චර ලොකු දේවල් අහන්න යන්න එපා කස්ටමර්ස්ලාගෙන්. හැබැයි වෙළඳපොළ ශක්තිතාවයේ විදිහට අපි අපේ ණය ඇගීමේ මේ ප්‍රශ්න දෙකට උත්තර හොයලා දෙන්න ඕන. දැන් අපි ඉස්සෙල්ලා ප්‍රශ්න අපි පොඩි ප්‍රශ්නයක් අහලා උත්තරයක් හොයන්න ගිහින් ශක්තිතාවයේ 100%කින් වැඩි කරන්න යනවා. එක දරුවෙක් අහුවා ඩිමාන්ඩ් එක තියෙනවද? මේ ප්‍රශ්නේ ඩිමාන්ඩ් එක තියෙනවද? ඊට පස්සේ තව දරුවෙක් ඇහුවා කවුද මේවා නිලදී ගන්නෙ? ඒ අහන්නේ දෙවෙනි ප්‍රශ්නේ මාකට් ෂෙයා එක ගැන තමයි ඒ අහන්නේ. නිලදී ගන්නවද නැද්ද? මේ වෙනස්කම් හරියට නොතේරුනොත් අපි වෙළඳපොළ තුළ ශක්තිතාවය තියෙනවද නැද්ද කියලා දන්නේ නැතුව ගිහිල්ලා ව්‍යාපෘති වලට ආයෝජනය කරනවා. සමුච්ච ඉල්ලුම ප්‍රසාරණය වෙන වෙළඳපොළකට ආයෝජනය කිරීම සාධාරණයි. තමන්ගේ වෙළඳපොළ කොටස ප්‍රසාරණය වෙන ආයෝජකයෙකු තවත් ආයෝජනය කිරීම සාධාරණයි. හැබැයි අනිත් පැත්තට සමුච්ච ඉල්ලුම සංකෝචනය වෙනවා නම් ඒ වගේ වෙළඳපොළකට අලුත් ආයෝජනය කිරීම ඒ තරම් සාධාරණ නැහැ. තමන්ගේ වෙළඳපොළ කොටස ක්‍රමයෙන් වේගයෙන් අඩු වෙමින් යන වෙළඳපොළකට තවදුරටත් ආයෝජනය කිරීම සාධාරණ නැහැ. මොකද සමුච්ච ඉල්ලුම අඩු වෙනකොට බොහෝ විට වෙළඳපොළ කොටස අඩු වෙනවා. මේ ප්‍රශ්න වලට උත්තරය හම්බ වෙනවා කියලා කියන්නේ වෙළඳපොළ තුල ආයෝජනයට ශක්තිතාවයේ තිබේද නැද්ද යන්න පැහැදිලි වෙනවා. මොකක් කියපු පැහැදිලි වුණාද? තේරුණාද කියපු ටික? මෙතෙක් කරපු සාකච්ඡාව තේරුණාද?
ශක්තිතාවය ගැන. ඊට පස්සේ කස්ටමර් කෙනෙක් එක්ක වැඩ කරනකොට උච්චර ගොඩාක් දේවල් නෙමෙයි අපි පුංචි පුංචි දේවල් අහන්න පුරුදුන් වෙනවා. දැන් ඔන්න ඒ ප්‍රැක්ටිස් එක හදා ගන්න ඕන. ඇයි ආයෝජනය කරන්නේ? ඔයාට හිතනවාද වෙළඳ පොළ වැඩි වෙයි කියලා? ඉඩ තියෙනවද තව බිස්නස් එකට? නැත්නම් ඔයා මේක නිකන් කරනවට කරනවද? මොකද මිනිස්සු ගොඩාක් අය කරනවට ආයෝජනය කරනවා. ඔයගොල්ලෝ දැකලා ඇති බොහෝ නගරවල සමහර සේවාවන් භාණ්ඩ විකුණන්න තියෙන කඩ අනන්ත අප්‍රමාණ තිබියදී තවත් අය එනවා. ඒ ඇවිල්ලා එකම ජාතියේ කඩ 10ක් විතර තියෙනවා හැමෝම වාඩි වෙලා බලාගෙන ඉන්න පාර දිහා. හැමෝම පාර දිහා බලයි. ගනුදෙනු කරුවා නැත්තම් පාරිභෝගිකයා තමන්ගේ බලය අතට අරගෙන එයා කේවල් කරනවා මිලට. ගුණාත්මක භාවයට මිලට ඒවට කේවල් කර කර යනවා. ඒකේ පාරිභෝගිකයාගේ කේවල් කිරීමේ හැකියාව ඉහළ යනවා. හැබැයි මේ ආයෝජකයන් සියලුම දෙනා තමන්ගේ ආයෝජනයට සාර්ථක ප්‍රතිලාභයක් නොලැබීමේ දුකෙන් පෙළෙනවා. නගරයක ගිහින් බලන්න හොඳට ටිකක් තරමක සංවර්ධනය වෙච්ච නගරේ ඇඳුම් නිෂ්පාදන ගෙනාවොත් ඇඳුම් නිෂ්පාදන ජාති තියෙනවා මහ ගොඩක් තාම. සමහර නිෂ්පාදන දාගෙන යනවා එක්කෙනෙක් දැම්ම තවත් එක්කෙනෙක් දානවා එක්කෙනෙක් දැම්ම තවත් කෙනෙක් දානවා. ඔය කියන ශක්තිතා අධ්‍යයනයක දෙන්නේ නැහැ. ඒකෙන් වෙන්නේ ආයෝජනයේ ප්‍රමාණවත් ප්‍රතිලාභයක් ලැබෙන්නේ. අපි හිතනවා අපි හොඳ බිස්නස් එකක් පටන් ගත්තා කියලා. හැබැයි ප්‍රතිලාභ නොලැබෙන තාක්කල් අපිට ව්‍යාපාරික වශයෙන් නැත්තම් ආර්ථික වශයෙන් සාර්ථක වෙන්න බෑ. ඒක තේරුම් ගන්න නැතුව අපි වෙළඳ පොළට රින්ගන්න ගියාම අවසානයේ බොහෝ ව්‍යාපාරික අය ඒක නිසා තමයි SME වලට වෙන වැරද්ද අපි SME පාඩමේදී කීවා බොහෝ SME ආරම්භයේ සිට පළවෙනි වසර 3 හෝ පළවෙනි වසර 5 යන කාල සීමාව ඇතුළත අලුතෙන් ආරම්භ කරන සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත වලින් 95ක් විතරම අසාර්ථක වෙනවා. අලුත් ඒවා 95ක්ම අසාර්ථක වෙනවා. ඇයි? මේ අධ්‍යයනයන් නොමැතිව ඒ නිසා ඊට පස්සේ බැංකුවෙන් ව්‍යාපාර මූල්‍යණය කරනකොට ඕගොල්ලෝ දැනගන්න ඕන ප්‍රශ්නේ හරියට අපි බය වෙන්න හොඳ නැහැ. මගෙන් ගන්න නැතුව එතකොට මෙයා මම ප්‍රශ්න අහනවා කියලා මගෙත් එක්ක තරහ වෙලා ගිහින් වෙන බැංකුවකින් ඕක ගයි. ඒක මට හරි පාඩුයි කියලා හිතනවා නම් බැංකු සහ මූල්‍ය ආයතන වලිනුත් බරපතල වරදක් කරනවා. ප්‍රසාරණය වෙන වෙළඳ පොළ කේසිය කරාට කමක් නැහැ. ස්ථිතිකව තිබෙන එහෙම නැත්නම් කාලාන්තරයක් තිස්සේ වෙනස් නොවිච්ච වෙළඳ පොළක එසේ කිරීම වරදක්. දැන් ඊළඟට අපි ආපහු ටියුට් එකට යනවා. ඒක කියනවා මේ ප්‍රශ්න දෙකට මූලික ප්‍රශ්න දෙකක් අහලා ඒකට උත්තර හොයාගන්න යනකොට මෙම ප්‍රශ්න වලට පිළිතුරු සෙවීම සඳහා විවිධ වූ තොරතුරු ප්‍රමාණයක් ඒකරාශී කරගත යුතු අතර එකී තොරතුරු ආශ්‍රයෙන් ගැළපෙන පුරෝකතනයක් කළ යුතුය. අර ඔයගොල්ලෝ කිව්වේ කෑෂ් ෆ්ලෝ හදන්න. කෑෂ් ෆ්ලෝ විතරක් නෙවෙයි තවත් පුරෝකතන අවශ්‍ය වන තොරතුරු අතර පහත ඒවා මූලික වේ. මේ ඕනේ ඒවා මොනවද? දිගු කාලීන පරිභෝජන රටාවන් මොනවාද? මිනිස්සු දීර්ඝ කාලීනව පරිභෝජනයට මොකද වෙලා තියෙන්නේ? පාම් පිටි වල නිෂ්පාදන වැඩිපුර කනවද ලංකාවේ මිනිස්සු? අන්න බේකරි එක්කෙනා අහන්න ඕන ප්‍රශ්නයක්. ඒක කියනවා වැඩිවීමක් තියෙනවා. එහෙමනම් අනාගතයේ තව අපිට අපේක්ෂා කළ හැකි මේක තවත් වැඩි වෙයි කියලා. අපි දීර්ඝ කාලීනව බලාගෙන යනකොට ක්‍රමයෙන් අඩු වෙමින් යනවා නම් එහෙනම් මොකද්ද වෙන්නේ? අපි තවදුරටත් ආයෝජනය කිරීම සාධාරණ නැහැ. ඔයගොල්ලෝ දන්නවා වෙළඳ පොලේ සමහර නිෂ්පාදන ඔයගොල්ලෝ පුංචි කාලේ තිබුණා. ඔයගොල්ලෝ කුඩා පුංචි දරුවෝ කාලේ හරි වෙළඳ පොලේ තිබිච්ච සමහර නිෂ්පාදන දැන් එහෙම මිනිස්සු වැඩි පාවිච්චි කරන්නේ නැහැ. හොඳම නිෂ්පාදන දේ තමයි පොඩි ළමයි ටොෆි කන්නේ නැහැ. රසකැවිලි ටොෆි කියන්නේ ඉස්සර මට කුඩා කාලේ මට මතකයි ටොෆි වර්ග වෙළඳ කඩේක බෝතල් 10ක් 12ක් තියෙනවා. ඒ තරම් මහ විතරම් විශාලට කෑවා මිනිස්සු. දැන් දරුවෝ ටොෆි කන්නේ නැහැ.
ඒ නිසා වෙළඳපොලේ රැඳිලා ඉන්නේ නිෂ්පාදන කීපයයි. ඒකෙනුත් දේශීය නිෂ්පාදන ඉතාම ඔස්සයි තියෙනවා. ලංකාවේ දැනට වෙළඳපොලේ ඒ නිෂ්පාදනයත් ආනයනික නිෂ්පාදන වලින් තමයි ඒ ඉල්ලුම සපුරන්නේ. ඔයගොල්ලෝ ගිහින් බලන්න කඩේකට. වෙළඳපොලේ තියෙන ටොෆි බෝතල් තියෙන වගේ බලන්න දේශීයව සහ විදේශීයව මොනවද කියලා. වෙලා මොකද? දිගුකාලීන පාරිභෝජන රටාව නඩුවෙමින් යනවා. නිෂ්පාදකයා එතකොට ආයෝජනය කරන්නේ නැහැ. ඒගොල්ලෝ ප්‍රශ්න අහලා බලනවා දැන් එන්නේ අඩු වෙනවා. අපි මේවට ආයෝජනය කරන එක තේරුමක් නැහැ. ඒ නිසා ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒගොල්ලෝ ආයෝජනය කරන්නේ එහෙම නැත්නම් වෙනත් ආයෝජන වලට යනවා. වෙළඳපොලේ යම් කිසි ඉඩක් තියෙනවා. ඒ ඉඩ වෙනත් විදේශී නැත්නම් ආනයනික භාණ්ඩයක් විසින් තපුරාලන මේවා අධ්‍යයනයට ලක් කළ යුතු දේවල්. ඊට පස්සේ කියනවා වර්තමාන පරිභෝජන මට්ටම කවරේද? දීර්ඝකාලීනව පරිභෝජනය කරගෙන ආපුවකට මොකද වෙලා තියෙන්නේ? අඩු වෙලාද වැඩි වෙලාද? වැඩි වෙලා ගිහින් අඩු වෙමින් යනවා. දැන් කොච්චර? දැන් ලංකාවේ කීයක් විකුණන්න පුළුවන්? ඊළ ප්‍රශ්නේ අහන්න. ඇයි මේ මත තමයි වෙළඳපොලේ ප්‍රමාණය මෙන්න මෙච්චරයි දැන් අනාගත ප්‍රමාණය වැඩි වෙමින් යනවා නම් ආය කියන්නේ මේක තව වැඩි. දීර්ඝකාල පරිභෝජන රටාව අඩු වෙමින් යන එකක් නම් දැන් තියෙන්නේ මේ තරම්. ඒ කියන්නේ මේක තවත් කුඩා වෙනවා. එහෙනම් වැඩක් නැහැ. අන්න ප්‍රශ්නෙට උත්තරේ හොයන්න. තුන්වෙනි එක. අතීතයේ හා වර්තමානයේ සැපයුම් ප්‍රභවයන්ගේ හා ඒ වගේ ධාරිතාවයන් මොනවාද? අතීතයේ සැපයුම් ප්‍රභව මොනවද තිබුණේ? මුද්‍රාව්‍ය විවිධ දේවල් කොහොමද සැපයුම් කරන්නේ? වර්තමානයේ ඒවා කොහොමද තියෙන්නේ? ඒ වගේ ධාරිතාවයන් සැපයුම් කරන්න පුළුවන්. ඇති වෙන්න තියෙනවද? ආනයනය කරන්න වෙයිද? දේශීයව හොයන්න පුළුවන්ද? මේ සැපයුම් ප්‍රභව වලට මොකද වෙලා තියෙන්නේ? මම ව්‍යාපෘතියකට යනවා සැපයුම් ප්‍රභවයෙන් එන්න කුඩා වෙනවා. එන්න නැති වෙගෙන යනවා. එහෙනම් මම ව්‍යාපාරේ කරලා වැඩක්ද? ඇයි? මම කරන්න ගියාට වැඩක් නැහැ. ඒකට ඕන කරන දේවල් සැපයුම් නැහැ. සප්ලයි චේන් එක අඩු වෙමින් යනවා. මම ඒක දකින්න ඕන ආයෝජනය කරන්න කලින්. බැංකුව අහන්න ඕනේ ප්‍රශ්න. ඔයා මෙහෙම කරන්න යනවා. ඔයාට අමුද්‍රව්‍ය ගන්න පුළුවන්ද? තියනවද? දේශීයව තියනවද? පිටරටින් ගෙන්නන්න වෙයිද? පිටරටින් ගෙන්නනකොට වියදම් වැඩි වෙයිද? දේශීය ඒවා සපය ගන්න ඉඩකඩ තියනවද? ප්‍රශ්නේ අහන්න. ඊළඟට නිෂ්පාදනයට බලපාන ශක්්‍යතාවයන් සහ සීමාකාරී සාධක මොනවාද? මේ ඔක්කොම තියෙද්දී වෙනත් සීමාකාරී සාධක තියෙනවද? ස්වභාවික බලපාන සාධක තියෙනවද? සමාජ ප්‍රශ්න තියෙනවද? සංස්කෘතික ප්‍රශ්න තියෙනවද? දේශපාලන වශයෙන් බලපෑම් කරන කරුණු තියෙනවද? ආර්ථිකයේ ක්‍රියාත්මක ක්‍රියා කරන ක්‍රමවේද අනුව බලපාන කරුණු තියෙනවද? මේ හොයලා බලන්න ඕන. අපි වෙළඳපොළට ගියාට වැඩක් නැහැ. අපිට කිසිසේත්ම පාලනය කරන්න බැරි වෙනත් හේතුවක් නිසා අපිව සීමා කරලාද? මේගොල්ලෝ දැක්ක පහුගිය දවස්වල මේ පහුගිය සතියේ මොනවාද සෙරමික් ටයිල් වර්ග සඳහා හරිද? විශාල බලපෑමක් ආවා. විශාල කතාබහක් ආවා. නිෂ්පාදකයෝ දේශීය නිෂ්පාදකයාට ප්‍රමුඛ ස්ථානය දෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ ආනයන සීමා කරලා තියෙනවා කියනවා. වෙළඳපොලේ මිල අතිශයින් ඉහළ ගිහිල්ලා කියනවා. මේවා සීමාකාරී සාධකද? දැන් එහෙම වෙලා තියෙද්දී අපේ ගනුදෙනු කරුවෙක් ආයෝජනය කරන්න යනවා නම් අන්න අපිට ඒ කරුණ ගැන සලකා බලන්න වෙනවා. අපි ඒ ගනුදෙනු කරුවට නැත්තම් ආයෝජකයාට කියන්න හොයා බලන්න ඔයා මේ වෙන හොයලා බැලුවද කියලා. එතකොට අපි අර පාඩමේ ප්‍රොජෙක්ට් කියන කම් කිසි අදහසක් ගත්තා. ඇයි ප්‍රොජෙක්ට් ඉගෙන ගන්න කියලා හිතුවා. ප්‍රායෝගිකව අපිට ප්‍රොජෙක්ට් වල මොනවද කරන්න තියෙන්නේ? බැංකුවෙන් මොකද කරන්නේ? ආයෝජකයා කොහොමද කරන්න ඕන කියන අදහසක් අපි ගත්තා. ව්‍යාපෘති කියන්නේ මොකද්ද? ජීවන චක්‍රය මොකද්ද? ආදී වශයෙන් එහෙම කතා කරගෙන ඇවිල්ලා අපි ශක්්‍යතාවේ වෙළඳපොළ ශක්්‍යතාවේ පටන් ගත්ත සාකච්ඡා කරා. මේ පාඩම් ටික පුතේ මිස් කරගන්න බෑ. මේ පාඩම් ටික ලයිව් මිස් කරන්න එපා. අපි මේ කතා සාකච්ඡා මොකද ඕගොල්ලෝ මේකත් එක්ක ගැට ගැහිලා ඉන්නේ මේ පාඩම අපි කරන වෙලාවේ මෙතන ඉන්නකොට. නිසා මම ඉල්ලීමක් කරනවා
ඒක දිගටම පන්තියට සහභාගී වෙමින් මේ පාඩම් ටික කරන්න. මොකද මේක කරන ගමන්ම අර දැන් අද කරා වගේ යම් ප්‍රශ්න ඉදිරිපත් කරමින් ඕගොල්ලොන්ව නිතර පාඩම ඇසට ගේනවා. ඒ අතරේ විභාග ප්‍රශ්න ටික මම කොහොමත් ලයින් අප් කරගෙන තියෙන්නේ කරන්න. ඒ ටික අපි වෙනදා කරන ආකාරයටම කරගෙන යනවා. මොකද මේ පාඩම හරි වැදගත් විභාගයේදී ලකුණු ටික ගන්න. හරිද? අපි මේ පාඩම ඉක්මනට අවසන් කළා. තව වැඩිපුර කරුණු ටිකක් සාකච්ඡා කරන්න ඕනේ ඉදිරි අපේ කාල සීමාව තුළ. හොඳයි. දැන් අද පහරපු පාඩම තේරුණා කියලා හිතනවා. මම සැරින් ඇහුවා. මොනවා හරි නොපැහැදිලි දැන් තියෙනවද? මොනවා හරි නොපැහැදිලි දැන් තියෙනවද? chat box එකේ අහන්න. නැත්තම් කෝල් මගේ මේ මයික් එක ඔන් කරලා අහන්න. මොනවා හරි ගැටලු තියෙනවද? අපිට ඉස්සරහට සාකච්ඡා කරන්න පුළුවන් තව. ඔයගොල්ලෝ මට දැන් SME සම්බන්ධයෙන් වැඩ දෙකක් තියෙනවා කරන්න. එකක් තමයි බිස්නස් ප්ලෑන් එක කියලා කරන්න ඕන. අනිත් එක තමයි සෞභාග්‍ය ලෝන් එක ගැන කතා කරන්න කිව්වා. හොඳයි. එහෙනම් අපේ අදට කාලය අවසන් වුණා විනාඩි දෙකක් විතර වැඩිපුරත් තරම් තියෙනවා. හොඳයි අපි දැන් සාකච්ඡාවක් යනවා ඉස්සරහට. දැන් අලුතෙන් පන්තිට ආපු දරුවෝ අපේ පන්ති ක්‍රමවේදය අඳුරගන්න අපි ඉස්සරහට මේක තව දියුණු කරගමු. විභාගයට තමයි අපේ ඉලක්කය. තනිකරම ફોකස් එක තියෙන විභාගයට දැනුම එකතු කරන්න ඒකට. හැබැයි ඒත් එක්ක විභාගය ගැන කතා කරනකොට මම පුළුවන් තරම් උදව් කරන ඕගොල්ලන්ට බැංකුවේ නැත්තම් තමන් වැඩ කරන තැන ගිහිල්ලා වැඩ කරන්න ඕන කරන දැනුම දෙන්න. මොකද මේවා ඉගෙන ගත්තයි කියලා පළක් නැහැ. විභාගයේ සාතිකයක් විතරක් තිබිලා පළක් නැහැ. බැංකුව වැඩ කරනකොට මේ මෙලෝඩියක් පාවිච්චි කරන්නේ නැත්නම්. ඒක ඒ අදහසින් තමයි මම මේ උගන්වන්නේ. එහෙමනම් හැමෝටම සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා. ඉදිරියට අපි ලබන සතිය හම්බ වෙමු. ලබන සතිය හම්බ වෙලා අපි මේ පාඩම තව ඉස්සරහට යමු. මම ඒ අතරේ වරින් වර විභාගීය ප්‍රශ්න තියෙන ඒවා ටිකක් අරගෙන කතා කරන්න උත්සාහ කරනවා. එහෙමනම් හැමෝම තම සුබ සතියක් අපි පන්තිය කටයුතු මෙතනින් අවසන් කරනවා. අපි ලබන සතිය හම්බ වෙමු.